गौरवीय अपे हामदुर्णवासी लगे अवसर है मेम अवस्थाओं सहभागिल नीति उपूल कुमार अपेर सुनो ज्येष्ठ कथकाचार्य जयलता नायक सुहरागिनो इवगेम बदुल दिस्त्रिके अपे पक्षे सुदत् बलगल सूर तुलु वेदिकावीन सिरुदेनागिनो मेम अवस्थावर सहभागिला इन्न तमुन्नांसिला सिरुदेनागिनो तवसर विशेषम बदुल दिस्त्रिके जातक विद्वत् संविधाने मे समुलवट अपट आराधना क्रीम पिलिबंदव अपि मेहिमि सुतुवंतु इवगेम अपि हितनव देन अपिट कथा बह करगत युतु देशपालनयक् तिबेन ए मुकद अपे रट मे विलावन विट पैति गणनावकी असार्थक भावेट कडा वेटीमट लक्वी तिबेन राज्य आर्थिक वशेन विशालतम बिंद वेटीमट लक्वी तिबेन ए एक प्रकाशने अत्तमाय डोलरेट सापेक्ष रूपील कडा वेटीम अदवन विट मे पालने करगने मट नुहकी तत्व उदावी तिबिन ओल दखिने पहुगेदा महाबैंक अधिपतिमा समुख तिबुन माध्य साकच्चावगी ओहुट निश्चित वशेन पिलतुरा क्लबादी मट नुहकी हुआ मे पालने कल हैकिद नैद किया महाबैंको तमाई विनिमय अनुपात के पिलबंद प्रदानम वग किम धरना आयतने तो उंट किव नुहकी तत्व कैतिवी तिबिन मे पालने करना पुलवंद बैरी दिख ये आर्ति के कड़ावेटी मेक प्रकाशने अनित्यंगत्ता दैनिक जनता वट अवत्यावश्य बहांडवल मिल ता वेगी निहलयाम लक्वीति बिना मे आवृद्ध मे मास डीजल लीटर एक रुपया अनुपाय अद एक विशितुना रुपये विसी अटकी अनुपा त विसी अटकी वेडवीति बिना आसन वसी सीर तिहक वेडवीम डीजल मिले पिन्नुकर एहा समाल्य सो अनिकु सीलु अत्यावश्य भांडवल मिल दरागन बरीतर में इलयाम लक्वी तिबिन इवकीम इगनगन तिबिन रेकियावा किरीमे वयसेन विशाल तरुण परंपरावकट निसी रेकियावा सोयागनीमट नुहकिवीमे दुष्करतावकट मुदी तिबिन दीवर कर्मांते दिन बहुदिन यात्रा करुन अद विशाल प्रमाणयक बहुदिन मुहुदट दियत करन्ने नैतुव नंगुरम तोट पोलवल नतर करला तिबिन मदन्ना पारधि मे अटविद विशाल उद्घोषण कौन सूदन कलतिबिन ओगे कर्मांत उंट पवत्तागने बैग इवगी गोविजनता तम निष्पादने करन दे साधारण मिलकट विकुनागन मीन तमंगे जीवित पवत्वागने आमट बेरी गेटल मुनदीतिबिन व्यापार की स्थान तमंगे व्यापार वट निशी आदाय गणुदिन नुमति भी मे गेटल मुनदीतिबिन समस्त समाजी दवंत अर्बुदे लक्वीति बिना विलाव मे अर्बुदे निर्माण मे कुहमद मे अर्बुदे ओपपातक निर्माण भी मक्निवे यही ऐति करवंतमय अपेराटे देशपालक देशपालने इन समय अर्बुदे निर्माण करे देशपालने यही न अपि कैमत उनात अकमत उनात අර්බුදයට විසඳුම් තියන්නේ දේශපාලනයි. සමහර විට බොහෝ අය කල්පනා කරන අපේ දේශපාලන වැඩක් නැහැ. අපි හම්බ කරොත් අපි ජීවත් වෙවි. අපි වැඩ කරොත් අපිට කණ්ඩ හම්බ වෙවි. වාගේ මත තිබුණත් සැබවින්ම මේ අර්බුදේ නිර්මාණය කරලා තියෙන දේශපාලනය මේ අර්බුදේ මුදවා ගැනීමේ මාවත තියන්නේ අපිට දේශපාලනයි. එනිසා අපේ රටේ ජනතාව ඉතාමත් වැදගත් දේශපාලන තීන්දුවක් ගැනීමේ සම්දිස්ථානයකට අවිල තිබෙනවා. මොකද විවිධ අවස්ථාවල අපේ රටේ ජනතාව විවිධ වර්ගයේ දේශපාලන තීන්දුව අරන් තියෙනවා. 2005 දී, 2010 දී, 2015 දී මෑත අතීතය බැලුවා දේශපාලන තීන්දුව අරන් තිබෙනවා. අපි තමුන්වහන්සේලාට ආරාධනා කරන්න ආවේ අපි නවපන්නේ දේශපාලන තීන්දුවකට ලෑස්ති විය යුතුව තිබෙනවා. එයි. ඔබ කවුරුවත් යලි විශ්වාස කරනවාද මේ කඳවුරු දෙකට අපේ රට හදන්න පුළුවන් කියලා රනිල් වික්‍රමසිංහ මහත්මයා නියෝජනය කරන කඳවුරට හෝ
महिंद राजपक्ष महात्म नियोजने करण कंदवरट मेरट गुडन हेकी कि विश्वास करना महिंद राजपक्ष महात्म विधायक बले सहित पार्लिमेंट तुनिंदे बले सहित उतर पलासभा वैर सील पलासभा बले सहित प्रादेश सभा नगर सभा विशाल प्रमाणिक बले सहित और दहायक मेरट पालने रट खदन बले सह ये काले ओने वट कड़ा प्रमाण हेब बेहलगी विशाल नायकांधक हिकर लद विशाल निष्पादन कड़ा वटन लद अपे रटे जातिक संपत् विकुणन लद पाले के सह नास्तिकार व्यापृति वोट अपे रट हिकर लद पाले के क्लेश तमय बेहलगी इन सा यली ओहुट होगे कंदूरट मेरट हदन पुलवंकिल विश्वास नोतु इवगी रणिल विक्रम सिंह महात्म्य सामान्य मतया गमे हदलतिमुन सामान्य हदलतिमुन जनता वेतुली एक्सत् जातिक पक्ष आंडुवा करते आर्थिक हुंदाय किले बोरुवा मुकद एक्सत् जातिक पक्ष अर्थे आर्थिक हुंदाय कियन्ने एक्सत् जातिक पक्ष आंडुवा तिबु कालयक मतक तियेन्नु हेबे आंडुवा तिबु कालयक मतक नेतुव नेद सामान्य मतया तिबुन एक्सत् जातिक पक्ष अर्थे आर्थिक हुंदाय किले हेबे मे अवुरुदु तुनहमारे अनकोट मुकद्द पेन्नुम करला तिबेनि मेत काले आर्थिक असार्थकम पालने रणिल विक्रम सिंह के अने पेरणी नायक एक दास समस्या हेत्ता जे आर गि युगेट आई नायक ओह नूतन नायक ओह जनता वे हदगस्म अपेरटे जनता वे उमनावन अपेरटे आर्थिक दिशा तेपी बंद किसी उमनावक नायक कंदऊरा ऐन सहुद तुन मारकते ओण तोड़ा वेडियंग उपकर मे कंदऊर दिखटम मे रणिल विक्रम सिंह महात्मा कंदऊर मेरा गुडन गेरी बाबू इन सामता ने अपिया लुक संवाद विवाद दिगड़ी आवा तबागतु ने मे कंदूर दिगट रट हदन पुलवंद बेरी दिखे किसी दिगड़ी आवा तबागत दिगड़ी आवकिन तुरव संवादिन तुरव अपि सम्मति यगट आयु तिबिनवा मे कंदूर दिगट रट हदन बे कौर विश्वास पुलवंक याली न मे कंदूर दिख रट हदन बे हेबे अपने संवाद मुका अब संवाद तीन नोना एना हदने को हदने का एक संवाद कर जनता विमुक्ति पेरम पेरटुक संधान मध्यस्थान हदन पुल अंद बेरिद हदने को मदने एक संवाद कर एक विवाद कर अभी हदन पुल अंकिट पीलिगण प्रश्न करण कोहमद करण के लहन कौद करण के लहन दैन संवाद तीन नोन कमति बेन्ने ඒගොල්ලන්ට හදන්න පුළුවන් ද බැරිද කියලා නෙවෙයි ඔවුන්ට හදන්න බෑ ඒක සංවාදකින් තොරව අපි පිළිගත යුතුයි දැන් අපේ රටේ සංවාදයක් දියත් විය යුතුයි එහෙනම් හදන්නේ කොහොමද හදන්නේ කවුද මේ සංවාදී උන් ඒ නිසා අද අපි බැසිල් රාජපක්ෂ ගැන රවි කරුණානායක ගැන ලක්ෂ්මන් කිරියල්ල ගැන මහින්ද රාජපක්ෂ ගැන නේද රනිල් වික්‍රමසිංහ ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ වැඩක් නැහැ अपिट दें टीका कतिवेला तीन यगोल कथा कर लम इतना तमुना से लड़ दें कतिवेला तीन ये गेना अहलम मुकद आएगोल कथा कि फलाकने मुकुट अपी अपे काले अपी अपते वे मुकुटद तवत् निरर्थक उत्साह मुकुट अपी यगोल कथा कर किसी फलाकने यगोल कथा करी एन साध अपी कथा कर मुकद ये नाम मे अरबुद रट गुड़गण कुहुमद मे अरबुद मावत मुकद मेक तमी अद साकलूनी अद वेडिपुर अवधान्य करो मे अर्बुदे रट गुडगण कुहुमद ये सदातिन मावत कुमार फलम कुटम अपेरटे आर्थिक पत्यंत विशालतम अर्बुदे तमाय ग्रामीय जनता वे दुपद्भावे मेक तम प्रधान अर्बुदे अभी गमघट गिल बेलू विशाल आर्थिक नुहकी आवकट ग्रामीय जनता पत्ती बिनो अद ग्रामीय जनता के प्रधानम गेटू बाट पत्ति मे ग्रामीय नायगति बावे हेम तेनकड़ नायक बाट पत्ति जनता वकी नौगामी लंका बैंकुटनाये महाजन बैंकुटनाये ग्रामीय बैंकुटनाये अरे शुद्र मूल्य आयतन के लावा खंडाय मेक तुकनाये हेम तेनकड़ नायक वेच नायक मेलगति वार्ता वक्वा लंका वे सिद्धि हानि कर गनी मलिन यापने दिस्त्री के वेडियम सिद्धि हानि कर गनी नायगी वागंड बेरू
इनसाइ ग्रामीय जनता आर्थिक नगा सिटीबंद दपट अवश्यु एक प्रधान आर्थिक उपाय मार्ग रट मार्ग ऐ लोके हेम रटक मुहून दून एह अभी मुहून नुदून प्रश्न अतिबिन लोके हेम रटक मुहून दी प्रश्न तमय नागरिक जनावास कर गम्मल मिनिस्सु गम्म अत्तरला नगर वल्ट सेंदू एक लोके प्रश्न अभी दिल्ली गिहिल्ला बेलुवोत दिल्ली दिलिसिन एरिया एकेन एहा पैत्ते तियेन पेल्पा बोम्बे गिहिल्ला बेलुवोत नेद महा चित्रपट कर्मांत एत्तेन बोम्बे नेद किलोमीटर देकक यनकोट तियेन महा पेल्पत वलिन जीवत वेन पलात एकेन लोके हेम तनम सिद्ध वेच्च दे तमयि गम्मल मिनिस्सु गम्म अत्तरला नगर वल्ट आवा सेंगाई चीने सेंगाई गत्तुत सेंगाई कलापेटाई वर्ग किलोमीटर हयदास अटसीये लंका भूमि दहाइन कमी हेब जनगहन इन कोटि विसी हतर समय कोटि दिकोटि हतलिस लक्ष मिलियन विसी हतर लंका भूमि दहाइन का लंकावट वा वेडी जनगहन सेंगाई पला चीने समहार वार्ता वाल सिद्धांगन वाली वसरकट कोटि दहया गम्मेत्तल चीने नगर वल्टा वकील इतरा गम्मेत्तल मिनिसु नगर वल्ट गिया न्यूयॉर्क गत्तत्ते हेमाय लोके हेम तनम मुहुण दिल प्रश्न तमय गम्मत्तर मिनिसु नगरेट सेंदुवी अपे रटे मुनाद अपे रटे मुनीने अपे रटे गम्मत्तर मिनिसु कोलंब गियेने अदत दिन तुन हतरक निवाडुवा कावुत कोलंब ते एकक बोंड कडयक ने एकेन मोकद्द वेला तीन जनताव इन्ने गमे लक्ष दस लक्ष संख्यात जनताव इन्ने गमे දංගපේ ආර්ථික උපාය මාර්ගය මොකද විය යුතුවන්නේ ජනතාව කොළඹ කැඳවන ආර්ථික උපාය මාර්ගයක් අපිට ඕනද දැන් අපි දන්නවා අපේ රටේ වසරක සිද්ධ වෙන දල ජාතික නිෂ්පාදිතය වසරක නිෂ්පාදන වෙන ජාතික ධනෙ 52ක් දෙන්නේ බස්නාහිර පළාත රටේ ජාතික නිෂ්පාදනයේ ජාතික ධනෙ 52ක් උත්පාදනය කරන්නේ බස්නාහිර පළාත ඌව පළාත කීයද විශාල තේවතු තියෙනවා विशाल कुमर तीन मनोरागल पत्र विशाल इडन साय तीन विशाल जनता वकीन हे भय रटे जाति का आर्थिक ऊव पलाति दायक सीट हतराय सीट हतराय बसार सीट पनस देखा इन अपे रटे आर्थिक कुम कुतिपे अपे रटे आर्थिक तीन कोलंब केंद्र करगत आर्थिक आर्थिक वेदगत सिद्ध सिद्ध स्थान मे वेदगत सिद्धांत अतिबिन आर्थिक वर्धने वगेम आर्थिक प्रसारणी वेदगत अपे रटे आर्थिक वर्धने वेन्नीतने आर्थिक पेसर पेतरेन्नीतने आर्थिक पेतरेन्नो ऊव पलाते जनता आर्थिक दक्कुन दायकत्व तीन सीट हतरन एक मुखद ए जनता प्रतिलाभ लभिन्नी सीट हतरक तमंग आर्थिक दक्कुन दायकत्व प्रमाणात्मक समान तमंट आर्थिक लभिन्न प्रतिलाभ आर्थिक दायकत्व सपैन नेत्तं किसी वक्त ने आर्थिक सीट हतराइन सपैन तमंट प्रतिलाभ लभिन्नी सीट हतराय उत्तरमेद सीट हतरा दकुन विशाल दिगति मुहुद तीर तीन दिस्त्री तुण विशाल कलापे अब दकुन जातक निष्पादन वार्षिक सपैन सीट नमय एक मुखद विलाति आर्थिक वर्धने वगे मेरटे आर्थिक प्रसारण हिटलति मैं और मेघल्लू आर्थिक गोडने कोलंब केंद्र करगत आर्थिक अद कोलंब इडम मदील मुहूद गोड़क रेनवा कोलंब केंद्र करगत आर्थिक व्यरदी एक अपीट योग्यने इनसापीलाम आर्थिक उपाय मार्ग रट मारुकर मुखद गमे जनता वमे मिंदल ओंगे जीवन तत्व सा समाज तत्व इलेम सद आर्थिक उपाय मार्ग कपिट मेघतम नम आर्थिक उपाय मार्ग पीवीत गमे जनता वमे मिंदल ओंगे जीवन तत्व समाज तत्व इलेवण संवर्धन के मुखद संवर्धन के कुमार गुडने गिद දංගපිට මේ සංවර්ධන පිළිබඳ තියෙන නිර්ණායක වැරදි මන්දක මේලගේ රනිල් වික්‍රමසිංහ මහත්තයා ආණමණ්ඩුවේ ගිහිල්ලා පොලිසිය විවෘත කරලා කියනවා ආණමණ්ඩුවට සංවර්ධන ගිනවලු පොලිසිය සංවර්ධන මෑත කාලේ සිද්ධ වෙච්ච හැමතැනම සිද්ධ වුණේ මොකද්ද තිබුණු පොලිසිය ලොකු කරලා හැදුවා හැමතැනම පොලිස් ලොකු කරලා හැදුවා හැමතැනම ප්‍රාදේශ සභා ලොකු කරලා මේ පළාත් මේ ප්‍රාදේශ ලේකම්කාර ලොකු කරලා හැදුවා ප්‍රාදේශ සභා ලොකු කරලා හැදුවා කච්චේරි ලොකු කරලා හදනවා पला सभा लोकर लादन दम बस्नाहर पला सभा लोकर लादन को पुटुअल सहाय मार वाडवीन मासर दवास देखा पै पहागा पै दहाय
මාසෙට පැය 10යි වාඩිනේ පුටුව ලක්ෂ 6යි අමාරු. ගොඩනැගිලි ලක්ෂ 6000ක් ගන්න. සංවර්ධන කියන ගොඩනැගිලිද? 2014 තමයි ග්‍රීසියේ 2004 වසරේ තමයි ග්‍රීසියේ ඇතැන් සුන තමයි ඔලිම්පික් කුලර තිබ්බි. ඒ වෙලාවේදී ග්‍රීසියේ නායක කඳු වරගෙන විශාල පාරවල් හැදුවා, පිට්ටනිය හැදුවා, ගොඩනැගිලි හැදුවා, නිවාස සංකීර්ණ හැදුවා. අර එන ක්‍රීඩකයන්ට නතර වෙන්න විශාල කොන්ක්‍රීට් වනාන්තරයක් හැදුවා. ඒ වෙලාවේ ග්‍රීසියේ විපක්ෂ නායකාව කිව්වා උඹලට කවදා හරි කණ්ඩ වෙන්නේ මේ කොන්ක්‍රීට් කිව්වා. මොකද උනේ? 2008 වෙනකොට ලෝකේ කඩාවැටීම රාජ්‍ය බවට පත් වුණා ග්‍රීසිය. කොන්ක්‍රීට් වනාන්තර කියන සංවර්ධනෙ නෙවෙයි. ග්‍රීසිය තමයි ලෝකේ දෙවැන්තම නැව් කර්මාන්තය තිබුණේ. විශාලතම නැව් කර්මාන්තය තිබුණේ ග්‍රීසියේ. ග්‍රීසියේ ප්‍රධානම නැව්පති යන වෛද්‍යකාරය තට්ටු 28 බිලියන එකකින් පැනලා සියදිවි හානි කරගත්තා. එයි කොන්ක්‍රීට් වනාන්තර කියන සංවර්ධනෙ නෙවෙයි. සංවර්ධනෙ කියන්නේ මොකක්ද? ජනතාවගේ ජන ජීවිතය උසස් වෙන්න ඕන සංවර්ධනෙ. ජනතාවගේ ජන ජීවිතයත් එක්ක සම්බන්ධ නොවුණු සංවර්ධනයක් ඇති ඵලය මොකක්ද? තමුණාසලද සූර්යාවට ගිහිල්ලා බැලුවා. මන්ත්‍රීරු 6 පාරවල් තියෙනවා. එක පැත්තට මන්ත්‍රී 3යි, තව පැත්තට මන්ත්‍රී 3යි. සූර්යවැවේ මන්ත්‍රීරු 6 පාරක් තිබෙනවා. හැබැයි ජනතාව දරුව පාසල් ලැබිලා දෙහිගිඩි ටික විකුණනවා පාරේ තියාගෙන. අඹ ගැට ටික විකුණනවා පාරේ තියාගෙන. දියුල් කාලට දියුල් විකුණනවා පාරේ තියාගෙන. ඒකනේ මොකද්ද? සංවර්ධනෙ. ජනතාවගේ ජන ජීවිතයත් එක්ක සම්බන්ධ වුණු සංවර්ධනයකින් ඇති ඵලය මොකක්ද? සංවර්ධනය කියන්නේ ජනතාවගේ ජන ජීවිතයත් එක්ක සංවර්ධනයේ උපාය මාර්ගයක් ඕන. ඉතින් නව ආර්ථික දැක්මක් අපේ රට උන. අවුරුදු 70ක් මේ අනුගමනය කළද ආර්ථික ගමන් මාවත මේ ආර්ථික ක්‍රියාදාමයේ අසාර්ථක බව අපේ රට අපි ඉදිරියේ ඇස් ඉදිරියේ ඕනෑවටත් වඩා ඔප්පු කරමින් තිබෙන මොහොතක් අපි තමුනාසලට ආරාධනා කරන්නේ නව ආර්ථික උපාය මාර්ගයකට අපේ රට අවතීර්ණ කරමු. යන් කවරත් නැවේ ගමේ ජනතාව ගමේ මිදෙමින් උන්ගේ ජීවන තත්ත්වය සහ සමාජ තත්ත්වය උසස් කරන්න. ඒ උසස් කළ හැකි කෙසේද? ගමේ ජනතාව සම්බන්ධ වී තිබෙන ආර්ථික ප්‍රභවය වර්ධනය කරන්න ඕන. අපේ රට අනුරාධපුර පොළොන්නරුව කුරුණෑගල හම්බන්තොට මොනරාගල වැනි පළාත් ගත්තොත් මේ පැත්තේ මයිංගනේ වගේ පළාත් ගත්තොත් මේ පළාත්වල ජනතාවගේ ආර්ථික ප්‍රභවය කුසකර්මාන්තය. කුසකර්මාන්තය දිනු කිරීමකින් තොරව ඒ ජනතාවගේ ජන ජීවිතය උසස් කරන්න බෑ. කුසකර්මාන්තේ කඩාවැටලනා ඒ ජනතාවගේ ජන ජීවිතේ කඩාවැටලනා. මේ පැත්තේ මීගමියම් පටන් ගත්තාම නේ මීගමෝ හලාවත මොරටුව වැලිගම මේ එන්නේ වටේම ගියාට පස්සේ ඒ ජනතාවගේ ජීවන උපාය මාර්ගයට ගෙහෙලා තිබෙන්නේ දීවර කර්මාන්තයත් එක්ක. දීවර කර්මාන්තේ වර්ධනය කරන්න නැතුව ඒ ජනතාවගේ ජන ජීවිතය උසස් කරන්න බෑ. දීවර කර්මාන්තේ කඩාවැටිච්ච කර්මාන්තය බවට පත් වෙලා නම් ඕගේ ජන ජීවිතේ කඩාවැටෙන එක හමු දෙයක් නෙවෙයි. ඒ වගේම අපේ කුඩා තේවතු හිමියා ඉන්නෝනේ ගාල්ලේ කොට්ටාසික මාතර කළුතර පළාතක මාතලි නේද රත්නපුරේ ඒ කුඩා තේවතු හිමියාගේ ආර්ථික ඉස්සරහට වර්ධනය කරන්න නැතුව ඒගොල්ලන්ගේ ජන ජීවිතය උසස් කරන්න බෑ. එහෙනම් ඒ ග්‍රාමීය ජනතාවගේ ජන ජීවිතය උසස් කළ හැකි වන්නේ තමන් සම්බන්ධ වී තිබෙන ආර්ථික ප්‍රභවය සංවර්ධනය කිරීමෙන් විතරයි. තමන් ගැටකසී තිබෙන ආර්ථික ප්‍රභවය සංවර්ධනය කරන්න ඕනේ. සැකට දැක්මක් ඕන අපිට. කුසකර්මාන්ත කොහොමද අපි සංවර්ධනය කරන්නේ? කුසකර්මාන්ත සංවර්ධනය කිරීමේ තොරව ග්‍රාමීය ජනතාව ඒ නියලන ග්‍රාමීය ජනතාවගේ ජන ජීවිතය උසස් කරන්න බෑ. කුසකර්මාන්තේ මුහුණ දී තිබෙන ගැටළු සමුදායක් තිබෙනවා. බීජ පිළිබඳ ප්‍රශ්නේ, වාරි මාර්ගයේ වාරි වතුර පිළිබඳ ප්‍රශ්නේ, ඉඩම් කට්ටි කුඩා වීම පිළිබඳ ප්‍රශ්නේ, වෙළඳපොළ පිළිබඳ ප්‍රශ්නේ, ස්ථාවර මිලක් නොවීම පිළිබඳ ප්‍රශ්නේ, මේ ආදී ප්‍රශ්න ගණනාවකට කුසකර්මාන්තේ මුහුණ දී තිබෙනවා. ඒ නිසා අපි නව කුසකර්ම ප්‍රතිපත්තියක් හදන්න ඕනකම තිබෙනවා. අන්නේ කුසකර්ම ප්‍රතිපත්තිය හදන එක අපි බාර අරගෙන තිබෙනවා ජාතික විද්වත් සංවිධානයේ. රුහුණේ මාපලාන කුසි විද්‍යාපීඨයේ මහාචාර්ය අබේ වික්‍රම මහත්මයා, කුසකර්ම දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ජනරාල් මාංකොට්ටි මහත්මයා, ඒ වගේම පැල්වැහැර බීජ ගොවිපළේ හිටපු අධ්‍යක්ෂතුමා, බතලකොඩ බීජ ගොවිපළේ හිටපු නව බීජ විශාල ප්‍රමාණයක් වී බීජ හොයාගත්තු ධනපාල මහත්මයා, මේ ආදි කණ්ඩායමක් තෝරලා බාර අරගෙන තිබෙනවා අපේ රට හොඳ කුසකර්ම ප්‍රතිපත්තියක් අපි හදන්න ඕනේ. මේ හැම ශාස්ත්‍රයක්ම කිතින් කියන්නේ හැම ශාස්ත්‍රයක් වර්ධනය කිරීම සඳහා ප්‍රතිපත්තියක් අපිට ඕන එක. आर्थिक वर्धने अध्यापने अपे राटे प्रधान गटलूट मुन दीति बिन्न अध्यापने वकन अपे राटे अध्यापन सिद्वीति बिन्न वकन अपे राटे अध्यापने सल्ली तीन वादने अध्यकिन साधके गेट गेलति बिन्न सल्ली तिब्बुत पुलुवान सल्ली ने तंबे अद मुलु अध्यापने मतीने पासलेंगे ली पासलेंगे भी दरुआ पासलेंगे ना संप्रदायत इगन गंडे ना इली इमने भी පාසල් යන අපි අර පොයේට පන්සල් යනවා වගේ නේ පාසල් යනවා සම්ප්‍රදායට ඉගෙන ගන්න යනවා එළියේ
ලෝකෙ මෙහෙම විනාශයක් නෑ මතක තබා ගන්න. අපි රවින්ද්‍ර මහත්තයත් හොඳ ෆියුචර් මහත්තයෙක්. මම කෙසේ වුවත් මම මේ කියන්නේ. හරිද? ඉතින් නේද? මම මේ කියන්නේ මොකද්ද? අද අධ්‍යාපනයේ තියෙන එළියේ ඇතුලේ නෙවෙයි. ලෝකෙ මෙහෙම විකාරයක් නෑ. ලෝකෙම එහෙම වසංගතයක් නෑ ලෝකෙ. ඇයි අපිට මොකද උනේ? අපි පාසලට දරුවා බාර දෙනකොටම අපි ටියුෂන් පන්තිර දරුවා බාර දෙනවා. ඇයි? ඇයි? අපි විශ්වාස කරනවා අපේ දරුවට ඉගෙන ගන්න ඕන නම් ඉස්කෝලේ විතරක් යවලා මදි. නේද? දරුවාට උගන්වන්න ඉස්කෝලේ විතරක් යවලා මදි. ඒකේ යටි අර්ථය මොකද්ද? පාසල විතරක් යවලා මදි කියන එකේ අර්ථය මොකද්ද? පාසල් අධ්‍යාපනය කරේ තිබෙන විශ්වාසය බිඳ වැටුණා. දැන් ඔය ජපානයේ වගේ රටක ටියුෂන් තියෙනවා. ඒකේ තියෙන දේ තමයි පාසලේ උගන්වන්නේ තියව ඉගෙන ගන්න. ටියුෂන් තියෙන. දැන් ජපානයේ ලොකු ප්‍රවණතාවයක් ඇත්තේ යුරෝපීය භාෂා ඉගෙන ගන්න. ජර්මන්, ෆ්‍රාන්ස්, ඉතාලි වගේ භාෂා ඉගෙන ගන්න ලොකු ප්‍රවණතාවයක් තියෙනවා. සමහර පාසල්වල ෆ්‍රාන්ස් භාෂාව උගන්වන්නේ. එළියේ ටියුෂන් එකක් තියෙන ෆ්‍රාන්ස් භාෂාව උගන්වන. එතකොට ළමයා මොකද කරන්නේ? ඉස්කෝලේ ගිහිල්ලා වෙන ඒවා උගන්වනවා, ඉගෙන ගන්නවා. ඉස්කෝලේ උගන්වන්නේ තියෙක ඉගෙන ගන්න ටියුෂන් එකට යනවා. අපි මොකද වෙලා තියෙන්නේ? අපි මොකද වෙන්නේ? ගණිතයේ ඉස්කෝලේ උගන්වනවා. ඒ ගණිතේම ඉගෙන ගන්න ටියුෂන් එක. ඇයි? වෙන ගණිතයක් නම් කමක් නැහැ. විද්‍යාවත් ඉස්කෝලේ උගන්වන ඒ විද්‍යාවම ඉගෙන ගන්න පන්තියටත් යවනවා. මොකද්ද වෙලා තිබෙන්නේ? පාසල් අධ්‍යාපනයේ තිබුණු මුළු විශ්වාසය බිඳ වැටුණා. එනිසා එළියෙන් අධ්‍යාපනය ගන්න. එළිය අධ්‍යාපනයේ තියෙන විවිධ වර්ගීකරණයකට ලක් කරලා තියෙන අධ්‍යාපනයේ තියෙනවා. සල්ලි නැතිම කෙනෙකුට තියෙනවා. නේද? නිකන් නේද මයිංගනේ ටියුෂන් එක තියෙනවා. මයිංගනේ දරුවට මයිංගනේ ටියුෂන් එක තියෙනවා. තව ටිකක් සල්ලි තියෙනවනම් ඒ දරුවට බණ්ඩාරවිල ටියුෂන් එකක් තියෙනවා. තව ටිකක් සල්ලි තියෙනවනම් ඒ දරුවට නුවර ටියුෂන් එකක් තියෙනවා. තව ටිකක් සල්ලි තියෙනවනම් නුවර කණ්ඩ ගම්පහ ටියුෂන් එකක් තියෙනවා. තව ටිකක් සල්ලි තියෙනවනම් ගම්පහ ගෲප් ක්ලාස් එකක් තියෙනවා. තව සල්ලි ටිකක් තියෙනවනම් ගුරුවරයා ගෙදර ගිනව. පැයට 5000යි. දැන් මොකක් මත තීරණය වෙලා තියෙන්නේ? අපි කැමති උනත් අකමැති උනත් අවසානයේදී අපේ රටේ අධ්‍යාපනය තීරණය වෙලා තියෙන සල්ලි මත. අද ග්‍රාමීය වශයෙන් දරුවෝ විශ්වවිද්‍යාලයට යන ප්‍රවණතාවයක් තියෙනවා. හැබැයි අපි ගමට ගිහිල්ලා බැලුවොත් ගමේ ගිහිල්ලා තියෙන්නේ ඒ ගමට අනුව ආර්ථික හැකියාවක් තියෙන කෙනාගේ දරුවෝ. එහෙම නෙවෙයි. මේක සිද්ධ වෙලා තියෙන්නේ. මුළු මනින්ම අධ්‍යාපනය මුදල් මත තීරණය වෙන තැනකට අවිල්ල තිබෙනවා. ඉතින් අවුරුදු 70ක් වුණා අධ්‍යාපන කන පිට හැරුණානේ. අපිට මතකයි 60 දශක මධ්‍ය මහා විද්‍යාල පද්ධතියක් හැදුවා. ඒ මධ්‍ය මහා විද්‍යාල පද්ධතියෙන් තමයි ග්‍රාමීය ජනතාවට ඉහළට යාම සඳහා අවශ්‍ය ඉඩකඩ නිර්මාණය වුණේ. වවුනියාවේ ඔයාමණ්ඩු ඉපදිච්ච කෙනෙක් තමයි නේද අනුරුද්ධ සානායකයාත් අධ්‍යාපන අමාත්‍යංශ ලේකම් වුණේ. නිකවරට ඉපදිච්ච කෙනෙක් තමයි පීබී ජයසුන්දර මුදල් අමාත්‍යංශ ලේකම් වුණේ. මෙදවැච්චි අනුරාධපුරයේ මෙදවැච්චි ඇටවීර කොල්ලෑව ඉපදිච්චි දිසානායක තමයි අද රාජ්‍යසභා කොමිස් සභාවේ සභාපතිවරයා බවට පත් වුණේ. කහටගස්තිගලේ ඈත ගමක ඉපදිච්චි සමරනායක මහත්තයා. එයාගේ ජීවිත කතාව කියනවා, එයාගේ පොතේ ජීවිත කතාව ලියලා තිනවා. එයා ඉස්කෝලේ යනකොට ගියේ දියුල් ගෙඩිය අර අලු වැට දාලා තම්බලා ඒක කාලේ තමයි ඉස්කෝලේ ගියේ කියලා. එයා විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිස් සභාපති බවට පත් වෙනවා. මොකක් නිසාද? මොකක් නිසාද? සල්ලි මත අධ්‍යාපනයේ තීරණ නොවන යුගයක් තිබුණ නිසා. හැබැයි අද අවසානයේදී අවිලා තියෙන මුදල් මත තීරණ වෙන අධ්‍යාපනය සාධාරණ මේක. තමන් ඉපදෙන තමන් ඉපදෙන පවුලේ ආර්ථික තත්ත්වය මත තමන්ට අධ්‍යාපනය ගන්න පුළුවන් ද බැරිද කියලා තීරණය වෙනක සාධාරණයි. ඒ දරුවා ඉපදුනේ නෑ තෝරාගෙන ඉතන. ඒ දරුවා තෝරාගෙන ඉපදුන්නේ නෑ නේද? ඒ දරුවා ඉපදුණු තැන මත ඒ දරුවට අධ්‍යාපනය ගන්න පුළුවන් ද බැරිද කියලා තීරණය වෙනක සාධාරණ නෑ. ඒ නිසා අපේ රටේ අධ්‍යාපනයේ නව දැන් බලන්න නේ ශිෂ්‍යත්ව විභාග ප්‍රතිඵලාව. මොකද අධ්‍යාපන අමාත්‍යංශ කියන්නේ 168ට වඩා ගත්ත අය පාසල. 167න් අඩු අය ෆේල්. ඒ කියන්නේ විෂයකට 83 ගාණක් ගත්තත් ෆේල්. මොකද්ද වෙන්නේ? ඔබ හිතනවද මේක අධ්‍යාපනයක්ද? ඒ නිසා මේ අධ්‍යාපනයේ විප්ලවීය පරිවර්තනය ලක් කරන්න ඕන මතක තබාගන්න. වැරදි මේ අධ්‍යාපනයේ. දරුවන්ට බරක් උණු, දෙමව්පියන්ට බරක් උණු, අලුත් ලෝකයේ අලුත් දැනුම උකහා ගන්න අසමත් උණු, සල්ලි තියනවා නම් පමණක් ඉස්සරහට යන්න පුළුවන් වෙච්ච අධ්‍යාපන ක්‍රමයක් තිබෙනවා. ඒ නිසා මේ අධ්‍යාපන ප්‍රතිපත්ති මාරු කරන්න. අන්න ඒ වෙනුවෙන් අපි නව අධ්‍යාපන ප්‍රතිපත්තියක් හදනවා. හේතෝ එය ඒ ප්‍රධානී හැටර කටයුතු කරන මොර්ටු විශ්වවිද්‍යාලයේ හිටපු උපකුලපති දැන් කොළඹ ශ්‍රිට් ආයතනයේ අධ්‍යක්ෂ හැටර කටයුතු කරන අතලගේ මාත්මය, අපි හරින ආචාර්ය හරින අබේසූරිය, ආචාර්ය නිර්මාල් දේවසිරි, අපේ ගුරු සංගමේ මහින්ද සහෝදරය ඇතුළු කණ්ඩායමක් පත් කරලා තිබෙනවා.
හොඳ අධ්‍යාපන ප්‍රතිපත්තියක් හදන්න ඕනේ මේ අරමුණින් සහිතව 1 2 3 අපේ සෞඛ්‍ය අද අපේ විශාල ප්‍රශ්නයකට මුහුණ දෙලා තියෙන සෞඛ්‍ය මෙලගදී ලෝක සෞඛ්‍ය සංවිධානයේ වාර්තාවක් ඉදිරිපත් කරා අවුරුදු 20ට වඩා වැඩි පුරවැසියන්ගෙන් අවුරුදු 20ට වඩා වැඩි පුරවැසියන්ගෙන් 25 කුමන හෝ බෝන වෙන රෝගිකින් පෙළෙනවා කියන 25 අවුරුදු 20ට වඩා වැඩියකින් 25 කුමන හෝ බෝන වෙන රෝගිකින් ඒ කියන්නේ කොලෙස්ටරෝල් බිය වැඩියාව පේශ පිළිකා වග්ගඩ රෝග කොත් කවුද අවුරුදු මෙතන ඉන්නේ මම හිතන අවුරුදු 20ට වඩා වැඩියයි විශාල ප්‍රමාණය 25 හතරෙන් පංගුවක් කුමන හෝ බෝන වෙන රෝගිකින් පෙළෙනවා මේ අයගිරුත් හතරෙන් පංගුවක් සුව හොඳයි තරහ වෙන්න එපා ඉතින් තත්ත්වය ඒක තමයි එහෙනම් මොකද වෙලා තිබෙන්නේ අවුරුදු 70ක් යනකොට අපේ ජාතිය ලෙඩ වෙලා තිබෙන්නේ ලෙඩ ජාතිය ඔයගොල්ලෝ විශ්වාස කරනද මේ ජාතියත් එක්ක රට ඉස්සරහට යන්න පුළුවන් කියලා ලෙඩ ජාතියක් මතක තබා ගන්න අවුරුදු 70 නේද අවුරුදු 70ක් මේ රට පාලනය කරාට පස්සේ අවුරුදු 20න් ගිහලා පුරවැසියන්ගෙන් 25 හතරෙන් පංගුවක් කුමන හෝ බෝන රෝගිකින් පෙළෙනවා නම් රටද්දී ජාතියද්දී අපි නිරෝගී සම්පන්න ජීවිතයක් අවශ්‍ය නැද්ද මම අහන්නේ ඉතරයි මේක වෙනස් කරන්න ඕනේ නැද්ද දැන් අපිට මතකයි නේ ඉස්සර අපේ ගමේ දියවැඩිය රෝගියෙක් හම්බුණා මුළු ගමම කම්පා වෙනවා සුමන අයියට දියවැඩියාව කියලා කට්ටි ඇවිල්ලා කියන කොතලඹුට හොඳයි කියනවා සමහර අය කියන කෙංගිඩි හොඳයි කියලා සමහර අය කියන තෙඹුකොළ මලවල කන්න කියලා සමහර අය කියන කුරක්කන් හොඳයි කියලා හරිද මොනවනම් වුණොත් වෙන්නේ කියන ඒවා කාලා ගමම බෙහෙත් දෙනවා දියවැඩියා ඇයි ගමේ දියවැඩිය රෝගී අද අද ගෙදරකට යනකොටම පළවෙනි ප්‍රශ්නේ අහන්න මොකද්ද තේ එකක් බොමුද දෙක අඩු සීනිද වැඩි සීනිද ඇයි ඇවිල්ලා ඉන්න බහන්ඩ සුවර් නැහැ අපිට අර සිස් අහන්න බෑනේ මම ඔයාට තේ එකක් දෙන්න යන ඔයාට දිය වැඩියාවද කියලා ඒක සිස්ට නැහනේ ඒක තමයි ඔය අහන්නේ මම ඔයාට තේ එකක් දෙන්න යන ඔයාට දිය වැඩියාවද ඒක අහන ඒක අහන සිස්ට ක්‍රමේ මොකද්ද තේ එකක් බොමුද අඩු සීනිද වැඩි සීනිද ඔව් මොකද්ද වෙලා තියෙන්නේ ඇයි ජාතිය ලෙඩ වුණා මතක තබා ගන්න ලෙඩ ජාතියක් නිර්මාණය වෙලා තිබෙනවා මෙලගදී මට හම්බුණා පේරාදෙණිය මායිතු මහත්තයා කියලා පේරාදෙණිය උපකුල විශ්වවිද්‍යාල උපකුලපතිතුමා එතුමගේ බිරිඳ වෛද්‍ය පීඨයේ ආචාර්යතුමියක් පේරාදෙණිය වෛද්‍ය පීඨයේ එතුමගේ ගියා කිව්වා කන්තලේ පළා කන්තලේ කොත්මලේ කොත්මලේ වැනි ඒරියා වල ගියාට පස්සේ වයසක ගොඩක් අයට දිය වැඩියාව කිව්වා ඒ ආචාර්යතුමිය ඇහුවා කිව්වා ඔයගොල්ලෝ බෙහෙත් ගන්න නැද්ද කියලා එතකොට ලෙඩ අය කිව්වලු කොහොමත් නෝනේ මේව වයසට එන ලෙඩ නොවේ දැන් වයස නම් දිය වැටියාව එහෙම කත් ඉස්සර අපිට වයස නම් කේස් පෑනවා රැලි හැම රැලි වැටෙනවා දල් හැලෙනවා නේ දැන් වයස නම් දිය වැටියාව දැන් ඒ තරමට මේක පත්තියන් වෙලා වයසට එන ලෙඩ නොවේ ඉතින් ලෙඩ જાතියක් ඇදලා ඒක පිළි අරගෙනත් අවසන් දැන් ලෙඩ જાති ඔව් වයස නම් ඉතින් එහෙම තමයි මේකද වෙලා තියෙන්නේ ඒ නිසා මේ જાතිය සුවපත් කරන්න ඕන මත තමයි ඒකට පළවෙනි ප්‍රශ්නේ අපේ ආහාර රටාව අපේ සෞඛ්‍ය අපේ ජීවිතේ ක්‍රියාකාරකම් මේ වගේ වෙනසක් අද අපිට අවශ්‍ය වෙලා තිබෙනවා අපේ ආහාර රටාව මොකද වෙලා තිබෙන්නේ අද පෝෂණ වේදේ කියන ලෝක විද්‍යාව ලෝක විශාල පර්යේෂණ කරලා පෝෂණ වේදේ පිළිබඳ විශාල උපාධි අරගෙන අපේ රටේ පෝෂණ වේදේ උගන්වනවා පෝෂණ වේදේ කියන්නේ ආහාර කියන්නේ දැන් ආහාර ගැනීමත් විද්‍යාවක් ඒක හොයාගෙන තිබෙනවා ඒකට ක්‍රමවේද හැබැයි අපිට පෝෂණ වේදියේ කවදාවත් ඇවිල්ලා කියලා දිනනද ඔගොල්ලන්ගේ ගමේ මෙහෙම මෙහෙම කරන්න කියලා නෑ අපි මොකද කරන්නේ අපේ වත්තේ තියෙන හොඳම නිවිතිය ටික කපලා පොලට ගිහිල්ලා විකුණලා පොලෙන් එන ගමන් සෝයා මීට් පැකට් එකක් අරන් එනවා එයි ටීවී දැන්වීම යන විවිධ වර්ගයේ සෝයා මීට් ඉස්සො රස දැල්ලෝ රස බෙල්ලෝ රස සෝයා මීට් තියෙනවද එහෙම මුහුදෙන් අල්ලනවද හරිද පොලොස් රස ගයෙන් කඩනවද මේවා මොනවද මේ සෝයායි තිරුඟු පිටි ඉස්ත් දාලා හදන්නේ ලුණුයි දාලා හදන්නේ සෝයා මීට් ඉතින් පෝෂණ වේදිකාවද ටීවී එකේ දැන්වීම දැන්වීම තමයි කියන්නේ සෝයා මීට් කපමු දුවනවා පණිනවා නේද ඉතින් අපිට කවුද පෝෂණ වේදිකාවක් අපිට නැහැ එහෙම අධ්‍යාපනයක් නැහැ මේ ආණ්ඩුවල ජනතාව නිරෝගී සම්පන්න ජීවිතයක් ගත කිරීම කියලා උවමනාවක් නැහැ මේ පාලකයන්ට ඒකයි සිද්ධ වෙලා තිබෙන්නේ අපේ ආහාර රටාව වෙනසක් වුණ මොකද අපේ ඉස්සර අපේ ජීවන රටාව වඩා දැන් අපේ රටේ ජීවන අපේ ජීවන රටාව වෙනස් ඉස්සර අපිට ලොකු කාණුවක් කපා ගන්න උනහම ගෙදර අපි උදේ නැගිටලා අලවංගුවයි උදැල්ලයි අරගෙන කාණුව කපනවා අද අපි බැකෝ යන්ත්‍රය ගේනවා
එදා විදිහට නෙමෙයි අපි ශ්‍රමය වගුරන්නේ කමක් නැහැ හොඳයි තාක්ෂණය අපිට ප්‍රයෝග වෙන්න ඕන අපේ නිදහස වෙනුවෙන් වැරදි නේ එදා අපිට ගහක් කපන්න ඕන වුණාම පොරවයි කියතයි අරගෙන අපි ගහ කපලා කුට්ටි කරලා කරේ දාගෙන කරේ තියාගෙන ඇදගෙන එනවා අද ගහක් කප ගන්න ඕන වුණාම චේන්සෝ එක ගෙනල්ලා කපලා කුට්ටි කරලා ට්‍රැක්ටර් එකට දාලා ගෙදර ගිනව අපේ ශ්‍රමය වගුරුන ආකාරය වෙනස් වෙලා තිබෙනවා එදා අපිට ගමනක් කිලෝමීටර් 5ක් යන්න ඕන වුණාම අපේ ගම්වල සාමාන්‍ය මතයක් තිබුණා නේද ඉර බායන ඉර මුදුන් වෙන්න කලින් ගමන ගිහිල්ලා කෙලවර වෙන්න ඕන ඉඳ පාන්දරම යනවා කිලෝමීටර් 5 අපි පයින් යනවා අද ඒකත් අපි ත්‍රිවිල් එක යනවා කමක් නැහැ තාක්ෂණ දිවුලලා තියෙන මිනිස්සුන්ගේ ජීවිත පහසු කරන්න හැබැයි අපේ එදා ජීවන ශෛලියට ජීවන රටාවට ගැලපෙන ආහාර වේලක් අපිට තිබ්බා අද මොකද වෙලා තියෙන්නේ අපේ ජීවන රටාව වෙනස් වෙලා තියෙනවා ආහාර වේල එම ලොකු බත් එකයි එළවලු දෙකයි එදා අරකට ගැලපෙන්න අපි ආහාර වේලක් ගත්තා අද අපේ ජීවන රටාවට ගැලපෙන්න අපේ ආහාර වේල පිළිබඳ අපිට අධ්‍යාපනයක් නැහැ මේක ප්‍රශ්නයක් එක ආහාර වේල දෙක ආහාර වේල පිරිසිදු භාවය පිළිබඳ කවුද වග කියන්නේ ආහාර වේල පිරිසිදු භාවය පිළිබඳ කාට සහතික ඇතිනොත් ලෝක හැම රටකම පාලකයන් උත්සාහ කරමින් තමන් තමන්ගේ ජනතාවට පිරිසිදු ආහාර වේලක් දෙන්න ලෝකේ ප්‍රධානම ආහාර ක්‍රම නිෂ්පාදක බ්‍රසීලෙ බ්‍රසීලෙන් හරම් මස් ගෙනාවා ප්‍රධානම ගණුම් කරුවේ තමයි අයර්ලන්තේ එක මස් කෑල්ලක පළුද්දක් තිබ්බා කියලා මුළු බ්‍රසීලෙම ආහාරක් මස් ගෙන එක නතර කරා ඉල්ලන. ඇයි මිනිසුන්ට පිරිසිදු ආහාර වේලක් ලබා දෙන්නේ ආණ්ඩු බැඳී ඉන්නවා අපිට? කල්පනපු 17 මේ තොග බා පේන්නනවා මේ කඩේ විකුණනවා. පහුගිය දවස්වල හාල් ගෙනලා කල්පනලා හාල් වික කුකුල් කෑ මොලට. ඒ හාල් ටික අරන් ගිහලා පොලොන් නරුවේ මෝල වලට දාලා පොලිස් කරලා ආයෙ කඩේට එව්වා. කවුද සාතිකයක් දෙන්නේ? මේ ආණ්ඩුද? ජනතාවගේ ප්‍රධාන ආහාර වේල පිළිබඳ විශ්වාසයක් පිරිසිදු භාවය පිළිබඳ සාතිකයක් දෙන්න බැරි පාලකයෝ පාලකයෝ පාරේ තියෙන අඹ ගෙඩියක් ගන්න බෑ. ගස් ලබු ගෙඩියක් ගන්න කවය. අඹ ගෙඩිය ගස් ලබු ගෙඩිය ගන්න කලින් මොකද්ද අපි අහන්නේ? බෙහෙත් ගහලාද? අහන විදියත් වැරදි. බෙහෙත් නම් නරකනේ. බෙහෙත් ගහලා නම් හොඳයි. බෙහෙත් ගහ ඉතින් අහන විදියත් වැරදි. අපි අහන්නේ බෙහෙත් ගහලාද? අපි අහන්න ඕන හරියට වස දාලාද කියලා. අපි අහන්නේ බෙහෙත් ගහලාද? ඉතින් බෙහෙත් නම් අගුණ නේද? නේද? ඒකම කියන්නේ බෙහෙත් ගහලාද කියලා අහනවා. ඊට පස්සේ මුදලාලි මොකද කියන්නේ? අපෝ මුදලාලි අම්ම මුත්ත කාලෙවත් කනබුණ දේවල් වලට වස මිශ්‍ර කරපු මිනිස්සු නෙවෙයි අපි. ඒ නිසා පාඩු උනත් මම නම් කනබුණ දේවල් වලට වස ගහන්නේ අල්ලපු කඩේ ගහලා. මෑනුත් ගහලා. අපි දන්නේ නැද්ද? හරි මොකද මේ ආර්ථික රටාව ඇතුළේ යට වෙන විදියක් නැහැ ජීවත් වෙන්න. ඒක තමයි සිද්ධ වෙලා තිබෙන්නේ. ආහාර වේලක පිරිසිදු භාවය පිළිබඳව ඔබ කියන්න බැරි පාලකයෝ. ආහාර වේලේ ප්‍රමිතිය පිළිබඳව ආහාර වේලේ පිරිසිදු භාවය පිළිබඳව ආහාර වේලක් සාධාරණ මිලකට ගැනීම පිළිබඳව වග කියන්න බැරි මේ පාලකයන්. ලෝක හැම රටක්ම මැදිහත් වෙන මොකටද ජනතාවගේ අත්‍යවශ්‍ය ආහාර වේලක් වෙනුවෙන් ස්ථාවර මිලක් ලබා දෙන්න. ඒක තමයි පාලකයන්ගේ අභිප්‍රාය. ස්ථාවර මිලක් ලබා දෙන්න ඕන ආහාර වේලක. ඇයි අපේ රජයේ රැකියා කරන කෙනාගේ ආදායම උච්චාවචනය වෙනවද මාසෙන් මාසෙ? නෑ මොකක් හරි පඩියක් ලැබෙනවද? ඒක කැපෙනවා මිසක් අනේ කැපලා අඩු වෙනවා මිසක් වැඩි වෙන්නේ නෑ. අපේ ආදායම විශාල උච්චාවචනය වෙන්නේ අපේ ස්ථාවර ආදායම් තුන ගොඩක් අයට. හැබැයි අපේ ආදායම ස්ථාවර වුණාට බහන්ඩ මිල නිතරම ඉහළ පහළ වැරදි. එනිසා ලෝකේ හැම රටක්ම බැඳී සිටින තමන්ගේ පුරවැසියන්ට ස්ථාවර මිලකට ආහාර වේලක් ලබා දෙන්න. මැද පෙරදිග ගිලිප කවුරු හරි ඉන්නවා නම් මැද පෙරදිග ජනතාවගේ ප්‍රධාන ආහාර තමයි කුබුස් කියලා රොටි වර්ගය. 1996 කුබුස් රොටියක මිලම තමයි 2018. අවුරුදු 22ක් ගියත් රොටියේ මිල 7 කින් වෙනස් වෙන්නේ. එයි ආණ්ඩු බැඳිලා ඉන්න ජනතාවට පිරිසිදු ආහාර මේ සාධාරණ මිල ස්ථාවර මිලට ආහාර වේලක් ලබා දෙන්න. යුරෝප රටවල එක කන්නයි අපිට තියෙන කන්න දෙකක්. ඒගොල්ලන්ට එක කන්නයි. හැබැයි කන්නේ නෙල නස්ව නෙලවලු ටික. ඒගොල්ලෝ 150කවත් මිල උච්චාවචන වෙන්නේ නැතුව වර්ෂ පුරාම එක මිලකට දෙන්න සමත් වී තිබෙනවා. අපිට මොකද වෙලා තියෙන්නේ? අපි එක කාලයකට තක්කාලි රුපියල් 10ට බයිනවා. ඒ තක්කාලි මහ 400ට නංගනේ ඒ අවුරුද්දෙම. ඒ වෙන කොහොමද? වෙන තක්කාලි වර්ගයක් නෙවෙයි නේද? ඒ රුපියල් 10ට බයිනවා ඒක මහ 400ට නගිනවා. දැන් මේ දවස්වල ලීස් බැලනේ. රුපියල් 20 රතිය ලීස් ඔය ලීස් පනගෙන රුපියල් 300ද නැංගිනේද ඉතින් ලෝකේ මෙහෙම නැහැ හොඳේ මෙහෙම මේ ආහාරවල මේ තරම් ස්ථා මේ තරම් උච්චාවචනයක් නැහැ ඒවට තමයි ආණ්ඩුව ඕනේ ස්ථාවර මිලක් තියාගන්න මිනිස්සුන්ගේ ආහාර වේල පිළිබඳ අනිත් ඒවා කෙසේ වෙත ඉතින් ස්ථාවර ආහාර මිලක් ලබා දෙන්න බැරි වෙලා තියෙන මේ පාලකයන් නිසා අපේ සෞඛ්‍ය ප්‍රශ්නේ මේ රෝගී ජනතාවක් හැදීමේ ප්‍රධාන ප්‍රශ්නේ ආහාර දෙක සෞඛ්‍ය අපේ සෞඛ්‍ය පත්තරේ මොකද වෙලා තිබෙන්නේ මේ ළඟදී මම සෞඛ්‍ය අමාත්‍යාංශ වාර්තාවක් ගෙනගත්තා ලංකාවේ ජනතාව ඕපීඩී එකෙන් බෙහෙත් තරම් තියෙනවා ලක්ෂ 600ක් ඒ කියන්නේ ඉස්පිරිතාලේ බාහිර රෝගියන්සෙන් බෙහෙත් තරම් තියෙනවා ලක්ෂ 600ක්
जनगहनी लक्ष दिशी एक नमक दिलाती एक्कीन तू हतर सर वड़ा बेहतर तीन वृद्ध लोके मेहम भेदन संप्रदाय अभी मुगद कर मम्मी लगदी अंपार गिया अंपार मम हुआ दोस्तर महात्र खंडाय मकटे मम हुआ ओगुल्लांग स्पिरीताल वेडियम सिनगिन ने कवाद गया दोस्तर महात्र को इरीदट गया मंगव इरीद पोलद गया पोलद अवसर स्पिरीताल कट्टी वेडी एक मुगद पोलट आप ये स्पिरीताल गोडवेला गया उत्थ पोलट आप स्पिरीताल खंडिया नहीं मुटद बदूल टाउन ने आप ये बेहेटी उत्तरंग उत्थ टाउन ने आप ये बेहेटी उदगंडू मेला कहते मैं कट्टिया क्यों हम बीच लावे दंग क्लिनिक सायन वोलट तनियम एंड बेरी लिडू तवा किन किन्नी दिन स्पिरीताल आप को मैं याट अति मम बेहेटी का गत उत्थ आवे भी निकल बेहतर मेम भेद गण लोके होंगे आप यूरोप आटक गेला पेनाडोल पेद का किल पुआ मगे पासपोर्ट टंक आगे मट विन एलर्जिक वर्ग तीन गेला हाला मम असन गलतम मट पेनाडोल दिख दी अभी पोलट आप मेम भेद गण अरे अभी मे भेद मेक त्वरदी दंग आप सामान्य दोस्तर महत्व हो नरक दिखे मन भेद दिन नद भेद दिन तंगे दोस्तर होंदने भेद दिन हो करलो तवत् कराल पेति वाले विना सकने भेद असुरुम करना क्रम या समारोह कराल विदि असुरुम करना समारोह पेति विदि असुरुम करना अब आप ही मुकद करा आई दोस्तर महात्य होता है करल कुद दूंगा नहीं इंजेक्शन ने कहो तवत होता है ये वमी भेद अतुल करना विधि है समारोह मुकेंगे असुल करना समारोह शारीरिक अतुल करना वो लोग विना सकने अब आप डालते हाथ लाती मिथ्या वंग गोड़ाती बिना इंदा पे मे संस्कृति वेरदी अंतिम गिल गिल मुकद लाती हेम गेदर चूटी फार्मसिया हेम गेदर कवती पोड़ पोड़ कुपी वाले भेद इटो अक् दिंड पटंग भेद कौर मुखकर लड़के आगे आप हम के अरे सुधुपाट कुपिये कहपाट कर लो होंगे भेद नमदन नेतने कौ दंग एम बी बी एस दोस्तर गेदर अक्का ऐति मेहमा तीन को मे मेह वेर दी एक वे लोके क्यूबा वैंड टू इवे विशाल सदन कर लगे प्रजा सौख्य सेवे कोट्टास बेदल दिल्ली मैं दोस्तर महत्ते दोस्तर महत्व उदय पुट सैकल पेदगी गेवल गाने की हिल गबिन मवाकिन दयाग पोषण तत्व मुकद लदर वेक्की दयाग पोषण तत्व मुकद बोवे रोगी कलापे तीन आहार गण को परसर तत्व कुमत वार्ता करण याग रिसीट कक्न तो स्प्रीताले अंडे याग रिसीट कक्न तो स्प्रीताले अंडे या अनुमत करण विशेषज्ञ वैद्यवर यागवर्तम या अंडून अभी ओपीडी पीले नम बेहद वेरदी संप्रदाय के दिलती अपनी सौख्य से रखने वे मम्मी लगे इंकलंत की लावक अपे सहोदरी कौर दिखो अपे सहोदरी दर्वे कौर दिखो हक दर्वे एट मिधुल एट पेली लुक ऑपरेशन एट इक कलींकिरी इंत होयागन तीन वायसर गेड पास कुदी मैं अनुक मूर्ण दिन वकील इन सैक ऑपरेशन इकरा अपे सहोदरी को आपके बलंडे अंकल मम गि एक याग एंत अपने अंड दिने अपी इन तंट लिडा अरगनी इक दिख या हिट हये पंति हवास गुरूर विनो इस्पिरीताल अभी उगणन ए सामांतर उगणन ए विषयानी धरव उगणन वीडियो गेम से तीन हर अपे मुगदेला धरवे बरवेला मास स्पिरीताल हिट ए लेवल फेल की तप की मुनोन को दक्साई हेबे लिडउना मेकोम इकट विन समाज संरक्षण आरक्षण गुडन गेन सौख्य प्रतिपत्य कपिटने दपे सौख्य प्रतिपत्य मुलुमणिम वेरदी प्रतिपत्य बड़ पत्ती बीन एन सापी यली अपे रट जनता निरोगी करान नाम हुद सौख्य प्रतिपत्य कदन अन्े सौख्य प्रतिपत्य अदी वग कि बार तीनों रागम वैद्यपीठे महाचार्य कृषांत महात्म्य इवगेम करापिटी वैद्यपीठे आचार्य क्लिफर्ड महात्म्य इवगेम मे आसिया बारव प्रजा सौख्य सेव पील मदिटपू लोक सौख्य संविधानी उपदेशक वैद्याचार्य अपे निहाल अभय सिंह महात्म्य अपे वैद्य असंक असंक सोहिरा अतु खंडा मक बार अरगन दिबिनो मेवनी सौख्य प्रतिपत्य कपेरटादलेपत्म सौख्य इलग इलग क्रीडाव अपने निरोगी संपन्न जीवित अत्यावश्यक क्रीडाव अदापे गम्मल गिल बेलू अपे गम्मल इन अम्मला अक्कलाट तीन प्रधानम लेड दिख मुकद अपे गम्मल अम्मल अक्कलाट तीन प्रधानम लेड दिख धनि समारोह को धनि समारोह है दिन्नी मुकुट ककुल दिखट वरत्न दिन शरीर या कुछ निंडवेला दीना उत्तर है
හරි ඔක ලොකු ලොකු වෛද්‍ය විද්‍යාවක් උන්නේ කකුල් දෙකට වරු තුනද ලොකු ශරීරයක් නේද ස්ථූලතාවය මේක තමයි දනිස් කැක්කුමේ තියෙන අපේ වෛද්‍යචාරතුමා ඉන්නු නේද මේක තමයි දනිස් කැක්කුමේ තියෙන ප්‍රධාන කාරණේ මොකද්ද ස්ථූලතාවය ඉතින් අපේ ගමේ මතයක් තියෙන මොකද්ද ළමයක් දෙන්නේ කම්බුනොත් මහත් වෙන්නු කොහොමත් මණිකට බබාලා හම් වෙච්ච එක ඉතින් මහත් වෙලා බබා හැදෙන කාලේ ක්‍රියාශීලීත්වය අඩු නිසා මහත් වෙනවා හැබැයි ආයේ සාමාන්‍ය තත්ත්වයට එන්න ඕන හරිද ඒ නිසා විශාලතම එක තමයි අද අපි දනිස් කැක්කුම අපි නිකන් හිතුවෝ ලබ්බට පොල් කුරු දෙකක් ගාලා හිටියොත් මොකද වෙන්නේ පොල් කුරු කැඩෙනවා ඕකම තමයි සමාවෙන්න ඇත්ත කතාව හරිද ඉතින් මේක තමයි සිද්ධ වෙලා තියෙන්නේ ඒ නිසා මොකද මේ ශරීරයට ඔරොත්තුන දෙනවා ඉතින් අපි අදි ස්තුලතාවය පිළිබඳ අපිට අධ්‍යාපනයක් තියෙනවද නෑ අපි කියන්නේ මම මැනිකා ඉතින් බබාලා හම්බෙච්ච එක මහත් වෙලා වැරදි विशाल प्रमाण नरक इरिया අපි වීමිටි උස්සන කොන්දින් සාමාන්‍ය මතයක් තියෙන මොකක්ද අද ඉතින් මේ වීමිටි 10ක් බෑවනේ කොන්ද අමාරුයි වී බෑවොත් කොන්ද රිදෙනවා එහෙම නේද කියන්නේ නේද වීමිටි 10ක් විතර ඉස්සන ඒතර අක්කත් කියන මොකද්ද අනේ අද නම් ඔය අඩියක් ගැහුවට කමක් නැහැ මහන්සිලා නින්නේ ඒ මත්පැන් කියන ඖෂධ නෙවෙයි හොඳයි හරි මත්පැන් බොනවද නොදම වෙනම දෙයක් නමුත් ඒක උපයෝග කරගන්න වෙන වැඩකට විනෝදාංශයකට සමාජ ශීලීත්වයට නේද ඒක වෙන වැඩක් හැබැයි අපි දැන් මත්පැන් උපයෝග කරගන්න කියන්නේ මොකටද प्रधान प्रश्न अपे क्रीडा वक्ने क्रीडा संस्कृति अक्ने प्रंस सवारी पदीन दिन तीस देखा प्रंस सवारी दिन तीस देखा पदीन अपे काल कल्पना करा दिन तीस पदीन रेस मनोव नमेट पदीन तुनट नतर कर हवस होटल हूदट कण आय नमेट रेस रेस न रेस पटंग दिन तीस पदीन रेस मनोव प्रंस दिन तीस पदीन रेस होल मुखदा तीन फ्रांस सवारी जर्मनी अट नवसलम जर्मनी हिटिया ඒ ප්‍රංශ සවාරිය යන්නේ ජර්මනිය ගම්මාන ඇතුලෙන් යන්නේ මොකක්ද දන්න වෙලා තියෙන්නේ ඒ ප්‍රංශ සවාරිය ක්‍රීඩාවත් එක්ක එහේ ක්‍රීඩා සයිකල් සැනකෙලියක් හදෙනවා සංස්කෘතිය අවුරුදු 4 දරුවාගේ සිට වැඩිමහල් කෙනා දක්වා පාට පාට බයිසිකල් අරගෙන ඒ දවස්වල පැදගෙන ජර්මනිය හැම පාරකම අඩි 3ක විතර ලේන් එකක් තියෙන පුරු සයිකල් වලට යන්න පැදගෙන එක එක සැනකෙලිය ඒක ප්‍රංශ සවාරිය ඒගොල්ලෝ ප්‍රයෝග කරගෙන තියෙන ක්‍රීඩා සංස්කෘතියක් ගොඩනගන රේස් එකක්ම නෙවෙයි ප්‍රංශ සවාරිය හිට එනකොට ඒක සනකලිය බවට පත් වෙන සංස්කෘතිය. දැන් අපි ගත්තොත් අපේ බුද්ධ ආගම. අපේ බුද්ධ ආගමේ නේද? හරබර දේවල් ත්‍රිපිටකයේ ග්‍රන්ථාරූඪ කරලා තියෙනවා. නේද? නැත්නම් අභිධර්මයේ දේශනා කරලා තිබෙනවා. බෞද්ධ ජනතාව මෙතන ඉන්න බොහෝ බෞද්ධ ජනතාව අභිධර්මයේ කියවලා තියෙනවද? ත්‍රිපිටකයේ කියලා තියෙනවද? නැහැ. කියවන්න ඕනෙත් නැහැ. ඒක අපේ හාමුදුරන් වහන්සේලා කියවලා තමුන් වහන්සේලාට කියලා දෙන්නේ ඇති. හරිද? හැබැයි එතකොට මෙතන අපි බෞද්ධ ජනතාව ඉන්නේ බෞද්ධ අභිධර්මය කියවලා ත්‍රිපිටකයේ කියවලා නෙවෙයි. බෞද්ධාගම අද රඳාපවතින ඉන්නේ බෞද්ධ සංස්කෘතිය. වෙසක් පෝයේට නේද කූඩු වෙල්ලනවා. තොරන් ගහනවා. දන්සල් දෙනවා. දන්සල් වල ආහාර ගන්න යනවා. නේද? පන්සල් යනවා. පොඩි නිකන් සනකෙලි ගතියක් එනවනේ ඒක. ඒතොර ඒක බෞද්ධ සංස්කෘතිය. ඒතොර අපි බැරි වෙලා සංස්කෘතිය අයින් කරත් මොකද වෙන්නේ? වෙසක් එකට කූඩුත් නැහැ, තොරණුත් නැහැ, නේද? දන්සලුත් නැහැ. ඒතොර මොකද වෙන්නේ? එතර බෞද්ධාගම පවතින තැන ඉඩ කඩාඩි. එතර බෞද්ධාගම පවතින්නේ බෞද්ධාගමේ තියෙන දර්ශනය කියවලාම නෙවෙයි පොදු ජනතාව පවතින්නේ බෞද්ධාගමත් එක්ක ගැට ගැහිලා තියෙන සංස්කෘතියක් එක්ක. ක්‍රීඩාවත් එහෙමයි පවතින ඕන. ක්‍රීඩාවත් පවතින්නේ ක්‍රීඩාවෙම සංගතක මත නෙවෙයි ක්‍රීඩා සංස්කෘතියක් තිබුණොත් තමයි පොදු ජනතාවගේ ක්‍රීඩාව බවට පත් වෙන්නේ. අපේ අද ක්‍රීඩා සංස්කෘතියක් තියෙනවද නැහැ? අපේ මොකද්ද අද තිබෙන්නේ? අපි කියන මොකද්ද? උස පැන්නොත් හමුදාවට හොඳයි. හයියෙන් දිව පොලිසියට උන අර්ජුන මහේන්ද්‍රන් අල්ලන්න ගිහිල්ලා දුවලා බොරු හරිද හරිද ඉතින් කියනවා නේද දැන් මොකද්ද මේ රැකියාවක් සඳහා යන සුදුසුකමක් තමයි ක්‍රීඩාව
නේද රැකියාවකට නැත්තම් ක්‍රීඩාව වැඩක් නැහැ අයියා අපේ කොල්ල ටිකක් දුවනවා හයියෙන් පොලිසියට හොඳයි දැන් ක්‍රීඩාව කියන තමන්ගේ නිරෝගී සම්පන්න ජීවිතයක් වෙනුවෙන් නෙවෙයි රැකියාවක සුසුකම බවට පත් වෙලා තිබෙනවා ඒ නිසා අපි අද ගම්වල ඉස්සර අපිට ගම්වල තිබ්බ ක්‍රීඩා සංස්කෘතිය හැම ගමක තිබ්බා වොලිබෝල් කෝඩ් එකක් අද තියෙනවද හවස් වෙනකොට හවස් 4 5 වෙනකොට දරුවෝ නේද 50කටක් එකතු වෙන පිට්ටනිය වට අද නැහැ ඒක ගංගාගාව දරුවෝ ගංගා එකඩොමෙකට පීනනවා අද ගංගේ ගාව දරුවත් ටැප් එකෙන් නාන්නේ වැවේ දරුවෝ වැවේ එකඩොමෙකට පීනන අල්ලන සෙල්ලම් කරේ පීනන සෙල්ලම් කරේ යටි යන සෙල්ලම් කරේ ඔක්කොම වැවේ අද වැවේ සෙල්ලම් කරනවා මම ඉන්නේ රේවා පාවල ගෙවල් 11කට ගියා ගෙවල් 11න් එක දරුවෙකුට වැවේ පීනන්න බෑ මොකද වෙලා තිබෙන්නේ කිඩිස් කිසි සංස්කෘතියක් නැහැ අද මොකද වෙලා තිබෙන්නේ බැරි වෙලාවත් බැට් එක කතේ තියන් හිටත් අම්ම මොකද කියන්නේ ආ උඹට බැට් එක අතේ තියාගෙන ඉඳලා මම කණ්ඩ හම්බ වෙයි දැන් කණ්ඩ සුදුසුකමක් හොයන්නේ නේද එහෙම කියනවා නේද ආ උඹට බැට් එක අතේ තියාගෙන මොකද වෙලා තියෙන්නේ ඉතින් ක්‍රීඩා සංස්කෘතියක් නෙවෙයි ඉතින් ලෙඩ జాතියක් හදන එක අරුම්පුතුම දෙයක් නෙවෙයි දැන් ලෙඩ జాතියක් නිරෝගී සම්පන්න జాතියක් බවට පත් කරන්න නම් හොඳ ක්‍රීඩා ප්‍රතිපත්තියක් ඕන ක්‍රීඩා ප්‍රතිපත්තිය ක්‍රීඩා සංස්කෘතිය බවට පත් කරන්න අද අපේ ගමේ බැරි වෙලාවත් කාන්තාවක් උදේ නැගිටලා බයිසිකලෙ පැද්දු ගමේ මොකද කියන්නේ සුමනට මොකද්ද හැදිලා තින්නේ ලෙඩි ඕනෑමට වැඩි දෙන් ටිකක් හරි දැන් ඒව නිකන් මේ ප්‍රතික්ෂේප කරන කරුණු හැබැයි ඔයගොල්ලෝ ඇල්ලට ගිහිල්ලා බලුවා බයිසිකල් පදින්නේ කවුද ඇල්ලේ තියෙනවා නේද බයිසිකල් කුලියට දෙන්න තැන් ඇති නේද කවුද ගන්න ලංකාවේ කෙනෙක්ද නෑ විදේශිකයෙක් ක්‍රීඩා සංස්කෘතිය බවට පත් වුණාම එයා කොතනද ඉන්නේ එතන එයා ක්‍රීඩාව කරනවා හරිද අපි ක්‍රීඩා සංස්කෘතියක් නොවලා තත්වයක් ඇතුළේ මොකද වෙලා තියෙන්නේ එවැනි ක්‍රීඩාව කරන කෙනෙක් දිහා බලන්නේ කොහොමද ඕනකට වඩා වැඩි දෙ මිනිකන් හිට මිනිහ උදේ පහතර ඇවිදින්න පටන් ගන්නවා හරිනේ ඒක නිකන් පොඩි තෙරම්ම කියන්නේ ඉතින් ඒක ක්‍රීඩා සංස්කෘතියක් ගොඩ නැගෙන්න ඕන ඉතින් මේ පාලක හැදුවද ක්‍රීඩා සංස්කෘතියක් නැහැ එනිසා අපි හොඳ ක්‍රීඩා සංස්කෘතියක් හදන්න ප්‍රතිපත්තියක් හදන්න ඕන මේ රටට ඒක මොකද්ද ප්‍රධාන ඒ සඳහා අපේ කැලණි විශ්වවිද්‍යාල ක්‍රීඩා දෙපාර්තමේන්තුවේ මහාචාර්යතුමා අපේ ක්‍රිකට් ක්‍රීඩක ප්‍රමෝද වික්‍රමසිංහ අපේ මීටර් 400 ධාවන සූර්යා සුගත් තිලකරත්න ඊළඟ මීටර් 400 ධාවන සූර්යා ප්‍රදීප් කුමාර ඒ වගේම අපේ සයිකල් කරු මේ අද විශාල කණ්ඩායමක් අපත් කරලා තිබෙනවා හොඳ ක්‍රීඩා සංස්කෘතිය සඳහා උපතිපත්යක් හදන්න ඕන මේක තමයි සංවර්ධනය කියන්නේ අධ්‍යාපනය සෞඛ්‍ය නිරෝගී සම්පන්න ජීවිතයක් ක්‍රීඩාව ආදායම මේක තමයි සංවර්ධනය මම ඔයගලන්ට එක උදාහරණයක් මේක පැහැදිලි කරන්න මම මේ කිසිදු කෝපයකින් නෙවෙයි ගන්නෙ දේශයකින් නෙවෙයි ගන්නෙ මහින්ද මහත්තයා මහින්ද මහත්තයාට අවුරුදු 73යි එයා සමානම 73 100 කෙනෙක් ළඟින් තිබ්බම මොකද වෙන්නේ වෙනසක් පේනවා. එයි. මම මේ කියන සාධක ඔක්කොම මහින්ද මහත්තයාට තියෙනවා. එතුමාට පෝෂණ වේදිකාවක් විසින් නිර්දේශ කරන ද ආහාර වේලක් ගන්න. ඒතර ආහාර වේල හරි. හරිද? ඒ ආහාර වේල අවශ්‍ය වෙන සංගතක ඔක්කොම සදාන් වී තිබෙනවා. හොඳ නිරෝගී සම්පන්න ජීවිතයක් සඳහා අවශ්‍ය වෙන ආහාර වේල එතුමාට තියෙනවා. ඊළඟ එතුමාට හොඳ සෞඛ්‍ය සේවයක් තිබෙනවා. කොන්ද කැක්කුම ආවා සිංගප්පූරුවට බෙහෙත් ගන්න දෙනවා. අපි බටු තෙල් ගගා ඉන්නවා. නේ ඇත්ත ඒකනේ. ඒ එතුමාට හොඳ සෞඛ්‍ය සේවයක් තියෙනවා. සෞඛ්‍යත් හොඳයි. නේද? ඉලගේ එතුමාට හොඳ ක්‍රීඩාශීලී ජීවිතයක් තියෙනවා මම දැක්ක හිටපගම ෆොටෝ යනවා කුරුණෑගල වැවරවුමේ විදිනවා ඉතින් මම ජපානයේ ගිහිල්ලා විදින ෆොටෝස් යනවා මූදේ පැනලා පීනනවා මේ ළඟදී ඡායාරූපයක් මම දැක්ක Facebook වල යනවා මේම ලනුව කෙල්ලිලා ඔළුවෙන් හිටගෙන නේද ධාරණ මෙහෙම ගහගෙන දැක්කද ඒක මම ඇත්තටම හිතුවේ හරිද සුනාමි හොරකම අහුලත් එල්ලලා කියලා හරිද බලනකොට පස්සේ තමයි දැනගත්තේ යෝගා හරිද ඉතින් එතුමා යෝගත් කරනවා ගානට තේරෙනවද මේ කියන එක ඉතින් මොකද වෙලා තියෙන්නේ අර මං කියන සාධක ඔක්කොම එතුමට තියෙනවා ආහාර වේල හොඳට තියෙනවා නේද සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් තියෙනවා ක්‍රීඩාශීලි ජීවිතයක් තියෙනවා එතකොට 73 එතුම 73 ගානට ඔය ඉන්නේ ඇත්තට ඕක තමයි 73 අපේ 73 මොකද වෙලා තියෙන්නේ 93 වගේ හරිද ඒ මොකද වෙලා තියෙන්නේ අපිට අර කිසිවක් නැහැ සංවර්ධන කියන්නේ මොකක්ද සංවර්ධන කියන්නේ ජනතාවගේ ජීවන තත්ත්ව උසස් කරන්න ඕන අපි ආණ්ඩුවක් හදමු අපි ඔයගලන්ට එක සහතිකයක් දෙනවා අපි ආණ්ඩුවක් හදමු ඔගොල්ලෝ ජීවත් වෙන ආයුෂ ප්‍රමාණය පවා වැඩි කළ හැකි ආණ්ඩුව. ඒකට ආණ්ඩුව හදන්නේ. ලෝකේ දියුණුව කියන්නේ නෝර්වේ, ස්වීඩන්, ස්විට්සර්ලන්ත වැනි රටවල් වල ආයු කාලය වැඩි. අවුරුදු 80 පෙන්න ආයු කාලය දැන් ඉමින් තියෙනවා. අපේ 72කින් කාන්තාව 75න් පිරිමි සමාවෙන්න. ඊට පැනපු අය සමාවෙන්න. ඇවරේජ් එක මේ කියන්නේ උදී. සාමාන්‍ය යගේ. හරිද? ඉතින් මේකනේ සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් මොකද්ද වෙනස් කරන්න ඕනේ නැද්ද මේක? ඒ නිසා ඒ සඳහා හොඳ ක්‍රීඩා ප්‍රතිපත්තියක්, සෞඛ්‍ය ප්‍රතිපත්තියක් අපිට ඕන. මේක තමයි සංවර්ධනය මාවත. වෙන මොකද සංවර්ධනය කියලා කියන්නේ? මිනිසුන්ගේ ජීවිත ලෙඩ කරලා ආදාය මාර්ගයක් නැති කරලා දරුවන්ට අධ්‍යාපනයක් නැති කරලා අපි ඒවට කියන සංවර්ධනය කියලා. සංවර්ධනේ නෙවෙයි ඒක. සංවර්ධනය කියන්නේ ජනතාවගේ ජන ජීවිත උසස් වෙන්න ඕන. සමාජ ජීවිත උසස් වෙන්න ඕන. ඒ සඳහා හොඳ ප්‍රතිපත්තියක් අපිට ඕන. ඊළඟ වැදගත් මේක ප්‍රවාහන ප්‍රතිපත්තියක් ඕන. අද අපි අපේ ගමනාගමනේ සංකීර්ණ වෙලා තියෙන්නේ. ඉස්සර අපි කොළඹ ගියේ
ඉස්සර අපි කොළඹ ගියේ කොළඹ දන්න කෙනෙක් එක්කගෙන මොකද අපි කොළඹ දන්නේ හැබැයි දැන් උදේ ගිල්ල හවස එනවා ජීවිත සංකීර්ණ වෙලා තියෙනවා වෙළඳ පොළත් එක්ක සම්බන්ධ වෙලා තිබෙනවා එනිසාම මම කියන්නේ ප්‍රවාහනය අද අපිට ප්‍රධාන සාධකයක් බවට පත් වී තිබෙනවා ලෝකයේ අද වැටිම අවධානය යොමු කරන්නේ පොදු ප්‍රවාහනයට පොදු ප්‍රවාහනය දියුණු කිරීම තමයි ලෝකයේ එකම උපාය මාර්ගය ඇයි ප්‍රවාහන කාර්යක්ෂම වෙන්න ඕන මිනිස්සෙක් මඟ ඉන්න එක එයාට වැඩකුත් නෑ ආණ්ඩුවට වැඩකුත් නෑ කවුරු හරි මග රස්තිය දුණේක එයාට වැඩද රටට වැඩද ඉතින් ලෝකේ දැන් වැඩිපුරම අවධානය යොමු කරමින් තෙමෙන්නේ මිනිස්සු මහා මග රස්තිය දුණේ කඩු කරන්න ඕන මහා මග රස්තිය දුණේක රටට වැඩකුත් නෑ මිනිස්සුන්ට වැඩකුත් නෑ ඒ නිසා ලෝකේ අලුත් පරිශ්‍රණ අලුත් ඉදිකිරීම් අලුත් ආයෝජනය විශාල ප්‍රමාණයක් සිදු වෙමින් තිබෙන ප්‍රවාහන ශාස්ත්‍රයට මෙලකට දැන් සැංගයි වලට ගියා චීනි සැංගයි වල ප්‍රධාන වෙළඳ නගරේ පුරුදුන් කිලෝමීටර් 37ක් තිබෙනවා එයාපෝට් එකේ තියෙන පුරුදුන් වල වෙළඳ කලාපයේ තියෙන පුරුදුන් වල හැබැයි වෙළඳ පොළ තියෙන සැංගයි වල දිග කිලෝමීටර් 37යි මොකද කරේ සැංගයි වලට සැංගවල දා පුරුදුන් වලට කෝච්ච හඳුන්වා දුන්නා පැයට කිලෝමීටර් 435යි පැයට කිලෝමීටර් 435ට ට්‍රේන් එක අරගෙන බිඳුවට අඩු කරනකොට පුරුදුන් වල විනාඩි 7යි මම මේ ට්‍රේන් එකේ ගියා විනාඩි 7යි ඇයි ජනතාවගේ ජන ජීවිතය මහමග රස්තියාදු කිරීම වලක්වන්න ඕන අපේ මොකද වෙලා තිබෙන්නේ පොදු ප්‍රවාහන දියුණු වුණා පොදු ප්‍රවාහන කඩා වැටෙන මතක තබා ගන්න ග්‍රීසිය වැනි රටවල් වල ග්‍රීසිය ගම්මාන වලට බස් දෙකක් එනවා එකම වර්ගයේ බස් දෙක කහපටිය ගහගත්තු බස් එකක් එනවා කහ ඉර තියෙන බස් එකේ නිකන් ගෙනියන මිනිස්සු අනිත් බස් එකේ සල්ලි ගන්නවා ඒ යන එක සල්ලි වලට යන බස් එක ගිහිල්ලා තව විනාඩි 10ක නිකන් එන බස් එක එනවා සල්ලි තියෙන කෙනා සල්ලි කියනවා නැති කෙනා නිකන් බස් එක කියනවා අපි එහෙම දෙමු ගමට බස් එකේ ආපු එකේ බදුල්ලට ගිහිල්ලා આવත් හොඳයි අර අර ඉතින් වාහලේ එන්ජින් එක උඩයි ඒකට මිනිස්සු සංස්කෘතිය වශයෙන් දිනු වෙන්නත් ඕන නේද සංස්කෘතිය ඒක ඒක අරක ඉල්ලලා නැහැ කවුරු නැති කෙනාට ඒක යන්න ඉඩ දීලා තියෙනයි මෙහෙම ප්‍රවාහන කියන එහෙම අවධානය යොමු කරා දැන් ලන්ඩන් වගේ නගරයක් ගත්තොත් මන්තිරු තුනක් තියෙන පාරේ එක මන්තිරුවක් මුළුමනින්ම වෙන් කරලා තියෙන පොදු ප්‍රවාහනෙට බස් වලට ඉතින් බස් පාර ඉතා හොඳට හිස්ව තියෙනවා අනිත් පාරවල ඔක්කොම හිර වෙලා තියෙනවා බැරි වෙලාවත් කාර් එකක් දැම්මොත් මන්තිරුවට බස් යන මන්තිරුවට කාර් එකක් දැම්මොත් පවුම් 80යි දඩ රුපියල් 20000ක් දඩ ගහනවා රුපියල් වලින් ගත්තා එයි උඹලට ඒකට කියන්නේ මොකද්ද උඹලාට අපි පොදු ප්‍රවාහන දිනු කරලා තියෙනවා උඹ කාර් එකේ ඉන්නේ මොකටද ලන්ඩන් නගරයට සමහර දිනවල ඇතුල් වෙන්න පුද්ගලික වාහනයක ලන්ඩන් නගරයට ඇතුල් වෙන්න පවුම් 75ක් ගන්නවා රුපියල් 18000ක් ගන්න. එයි. අපි උඹලට පොදු ප්‍රවාහන දිනු කරලා තියද්දි ඒ උඹලා කාර් එකේ ඉන්නේ. හින්ද දිනු කරන්නේ මොකක්ද අවධානය යොමු කරලා තියෙන්නේ මොකටද ලෝකේ? පොදු ප්‍රවාහනෙට. ඒකේ කාර්යක්ෂමතාවය තමයි වැදගත්. නේද මේ ළඟද චීනයේ නේද? කිලෝමීටර් 400ක් දිග රේල් පාරක් නිර්මාණය කරයි තා වේගෙන් යන නගර බද්ධ කරන ප්‍රවාහනයට දිනු කරනවා. අපේ මොකද උනේ? අපේ මොකද උනේ? අපිට හැම ගමටම රෑ 10ට බස් එකක්. දැන් අද රෑ 10 බස් එකේ නැහැ. රෑ 10 බස් එකේ නැහැ. නේද නේද 6 7 වෙනකොට බස් නැහැ නේද අපි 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 බැරි වෙලාවත් ඔය නෙමෙයි මේ අමුතුම බස් සේවාවක් තියෙන බදුල්ලේ මම දන්නේ එක එක වර්ගයේ බස් කොහෙවත් නැති බස් වර්ග තියෙන බදුල්ලේ ඉඳන් කොළඹට නේද පතෝල මැස් එකක් තිබ්බා මට මතක ඉස්සරනේ තව සුප්‍රී එකක් තිබ්බා ස්ටාද මොකද්ද නේ පාන්දර යන නේ ඉතින් මේ විවිධ බස් ශේෂ්ත්‍ර තිබෙනවා අපි බැරි වෙලාව සාමාන්‍ය බස් එක බදුල්ල ගිහිල්ලා වොත් මේ කොළඹ බදුල්ලේ ඉඳන් කොළඹ ගිහිල්ලා වොත් මොකද වෙන්නේ එන ගමන් පෙනරෝල් පෙද්දක කරා යන්න ඕන ගෙදර. නැත්තම් කොළඹ ගිහිල්ලා ආපු එකේ අඩියකුත් ගැහුවොත් හොඳයි. නැත්ද? මගෙද මොකද වෙලා තියෙන්නේ? ඇයි කොන්දරි දෙනවා මොකද වෙලා තියෙන්නේ? ඉතින් පොදු ප්‍රවාහන කඩාවටලා තිබෙන්නේ. සාමාන්‍යයෙන් අපි දන්නවා ඕනෑම ප්‍රවාහනසේ ඕනෑම වාහනයක ගැස්සෙන එක අඩු වෙන්නේ වාහනේ පාත් තුන. අපි ආචාර්යතුමා ඉන්නව දන්නෝ. ඔය ඕනෑම වාහනකට දන්න ගුරුත්ව කේන්ද්‍රය කියලා එකක්. ඒ ගුරුත්ව කේන්ද්‍රේ පාත් තුනොත් ගැස්සෙනවා අඩුයි. ගුරුත්ව කේන්ද්‍රය ඉස්සුනොත් ගැස්සෙනව වැඩි. දැන් අපේ බස් එකට නගින්න ඕන පඩි කීයද? පඩි හතරක් නගින්න ඕන. අපේ බස් එක උසයි. ටාටා බස් එකයි ටාටා ලොරියේ එක ගාන. මේ ටාටා බස් එකයි ටාටා ලොරියේ තියලා බලන්න එක ගාන. එයි. තාමත් ඔය ටාටා බස් එක ගහන්නේ ලොරි චැසි. ආණ්ඩු කිව්වම බස් 50ක උප කිව්වම නේද? බස් ලො බොඩිය ගහනවා. ලොරි 50ක උප කිව්වම ලොරි බොඩිය ගහනවා. අවුරුදු 70 කියලා තමුන්වාසල ගමන් කරන්නේ අශෝක් ලේලන් බස් එකයි ටාටා බස් එකයි කියන්නේ ලොරි චැසියේ බස් බුඩිය. හොඳද?
मिनसु गेनिया लोरी चसी पोदु प्रवाहन दीवन करा पोदु प्रवाहन कड़ा वेट्टुआ पोदु प्रवाहन कड़ा वेट्टुआट पस्से पोदु जनताव कल्पना करन्ने पोदु प्रवाहन तमंगे ऐतिहासिक कीला इलंग मुकद्द करन्ने आपि अपे प्रवाहन प्रश्नेट उत्तरयक् होयागमु दंग अपि हेम केनाम मुकद्द करला तियेन्ने अपे प्रवाहन प्रश्नेट अपि उत्तर होयागन्न कीला तियेनवा ऐत गम्मलट गियोत् अक्कलागे प्रधान वाहनय अद स्कूटिय लक्ष 4යි मंग गिया मेदवच्ची मेदवच्चे गार्मेंट फैक्ट्री वेड करना सीट हतपा कति स्कूटी बैसकल कांताव और हतर क्लीसी निकट कपेन और हतर ऐन स्कूटी हतने बैसकल इतने रस आवत्न इत मुल पटिया मेकड़ के बंडला तीन अद वसंगत याकिन इध स्कूटी पटंगन मरुट कार दुआने इट पास क्री वील इट पास करुट कार मुकड़े मेकानी अब पोद प्रवाहन आप कल्पना करना मुका पोद प्रवाहन कड़ा वेटिला अभी आने वो दिहा बला निंद्रेटने दर्व पंत गिनी अंडोण दर्व इस्कूल गिनी अंडोण हदसी अक्न इस्प्रिताल अंडोण इतना त्री वील अग्गण बैसकल अग्गण मरुट कार अग्गण अभी अभी कावती अतिरिक्त धन तिब्ल गण मैं लीसिंग कंपनी तक साकचावा तिब लीसिंग कंपनी वाले हुआ पलवे ऐति कार लीसिंग ने कदील गे वाहन अवसंगन का कथे तिब्न के लीसिंग दी वाहन ग या लीसी इवर वे कीदने पावित कर लीन सीट विस्कने सीट असुक्त मुद्दीन आपहुविकला दें पत्र दिन बेलू ओय लहिपीट दिन गिल बेलू लंका दी पत्र मुलुमणि वाहन तीर गिल बेलूते लीसी वारे समग वाहन अरे अरबुदे तमंट विल अरबुदे सनिक विश्व मकड़ वाहन गत हे बे वाहन वारिक विश्व मुकदीन नवत तमंगे आर्थिक कड़ावटला तीन एन सा पदु प्रवाहन प्रश्न निका मैं यांडे इंडे बेरी प्रश्न पिता निवे एक आर्थिक कड़ावट प्रश्न बोर्ड पत्न समार के वालों रंडू एति विला तीन पौल के लिए तीन नहीं तो महत्तर की ओहेट तमें कार का कुने की ऊने की समार तंग नोना की नहीं तो नोनट की महत्य ओहे ओहे तमें कार का गंड के लिए कह गए देंगे एति नहीं की रंडू विला नहीं तो विकने आय वार के गुड़ गए विशाल समाज अरब कदम प्रवाहन प्रश्न मम के कौर वाहन गत्र कमकने तमें अनेक आवश्यकता वे सदा वीदम करी मे हेकिवती बिल अमतर आदाय तम वाहन गण हेबे तंग तमंगे शीलुदने विकुल तमंट प्रवाहन पास निशा वाहन गण सिद्ध विलातिनो सो मेक बेरदी सो पदु प्रवाहन दीवन करू पदु प्रवाहन दीवन किरी मे पदा आरमु पहात आरमु की पेन एक एक तमय लोके दे विशाल अवधान करो परीसरेगेन परीसरेगेन अवधान करू एनिशा परीसर हानिय वलक पदु प्रवाहन दीवन करू कार विशिपहाकिंग नाय एक बस हेकिंग पुलवा ये तो पिटवेन दुम प्रमाणे अड एक परिसर हाणि देख मार्ग तद पदे कार विशिपह पार दाला एक बस दापुहा मैक बीर गण पुलवा मार्ग तद पदे तुन एदिलेन विदेश विनीमे दंग मंगल गत मे लगे तीरने के वायडक ने निगम कार पर्मिट नत्र करना रोम डोलर एदिलेन के वलक नहीं पदु प्रवाहन कड़ावेट निशा डोलर विशाल प्रमाण वाहन आने एदिलेनो एक तुंगिन कारण हतर जीवत्म सद अरबुदे कति कल तीवन प्रवाहने कड़ावटी एन सा लोके हेमत नम दीवन करमी पुद प्रवाहने अपे कड़ावटल अवसान पुद प्रवाहने सो हुद प्रवाहन प्रतिपत्य कपिट ऊण अने प्रवाहन प्रतिपत्य हदीम विनिवीन अपे दुम्रे दार मे सामान्य अधिकारी तुम प्रियाल शिल महात्म्य वगेम मुरटू विश्वविद्यालय प्रवाहन शेस्त्र पीठ मंद बार आचार्य तुम पेरादिनी विश्वविद्यालय मुरटू विश्व मुरटू इंजीनियर पीटे मुरटू समान पेरादीन इंजीनियर पीटे अपे प्रिमाल महात्म्य मे आदि खंडाय पत्कल तीन हुद प्रवाहन प्रतिपत्य कपेराटे हदन जनता पद प्रवाहन दीवन क्रीम आरम एक संवर्धने इलाक वेदगत्ते परीसरे अपे समझ सौदर सपरीसरे वेदी विशाल गण ना पत्कल तीन हुद परीसर प्रतिपत्य कदन मुखदे परीसरे कर्ल विनाश अति महत् विनाशक मे परीसरे अति कर्ल तीन ए विनाश सुलुपटुनवे सुलुपट विनाशक नवे दम एंड पमाउन कद मम वेली मंड आप मम दुर्कतरी कथा कर लिवा एटम पिटी हर एंड बे ना ये नवा बंडार वेल्ट गिल एंड गील मंग नूर एलिए रसी मक्की वेकर लेन पटंग तापे सौदुर इस लेवल को एटम पिटिंग एंड बे ना ये नवा अब यह हुआ तो मैं तका अब कोई काल में वहां पटंग ना आम ति बुन्नति गंगमतुर ति बुन्नति राज जक्की लकी वापि हेबे आदम को बुलाते सति देख वही को गंगमतुर देन कलनी गलन कल उतर गलन कल गंगल सत्य नहीं तो सत्य देख नहीं सत्य वाहन को गंगमतुर मास पायन को नियगे अब हेमदामत में अभी हेत्ते अपेराटे वर्षापतन होल बेलू हेत्ते अटे वर्षापतन होल बेलू अपेराटे वर्षापतन विनस्वी मक्लाने
එම වර්ෂාපතනයේ හා සමාන සමතාවක් වැටෙනවා. වර්ෂා වැටෙන කාලයේ චූටි වෙනස්කමක් වෙලා තිබෙනවා. හැබැයි අපිට එහෙම වර්ෂාපතනයක් තිබුණා. අපිට මෝසම් දෙක වර්ෂාව තිබුණා. ඒ වගේම අපිට හොඳ සූර්යාලෝකයක් තිබුණා. ආහාර නිෂ්පාදනය කිරීමේ ප්‍රධාන සාධක සූර්ය ශක්තිය. අපිට හොඳ නේද මෝසම් දෙක වර්ෂාවක් තිබුණා. අපිට හොඳ සූර්යාලෝකයක් තිබුණා. ඒ නිසා අපේ රජවරු වැව් 32000ක් හදුව මතක තබා ගන්න. වැව් 32000 සුළුපට ප්‍රමාණයක් නෙවෙයි. ඇයි වහින වැස්ස මාස් කන්න වැස්ස පටන් ගන්නවා උතුරු මැද පළාත් වලට ඔක්තෝබර් මාසේ 15 වෙනිදා ඉඳන්. ඒ මහා වැයි වලින් වැටෙන වර්ෂාවට ආරක්ෂා කරන්න වැව් පද්ධතියක් තිබුණා. ඒ වැව් පද්ධතිය වලින් පොළවේ තතමන ආරක්ෂා කරලා තිබුණා. ඒ වැව් පද්ධතිය විසින් ගොවිතැන්ට අවශ්‍ය වෙන සතා සිසු පාට අවශ්‍ය වෙන වතුර ටික ආරක්ෂා කරලා දීලා තිබුණා. ඒ වැව් 32000න් අද ඉතුරු වෙලා තියෙන වැව් 14000යි. ඒකේ වැව් 12000ක් තියෙන අභාවයට යමි. මුළු වාරි පද්ධතියම විනාශ කළද මම මේ පාලකය. ඊළඟ සියලු වැව් ගොඩ වෙන තත්ත්වයකට පත් කරලා තිබෙනවා. ඇයි ඒවට තිබුණු කලා පරිසර කලාපේ විනාශ කරලා දැම්මා. නේද වැවි පෝෂක කලාපේ විනාශ කරලා දැම්මා. ඒ වගේ හෝටල් ගෙහුවා. පරාක් සමුද්‍රය එහා පැත්තේ හෝටල් ගලලා තියෙන මෛත්‍රීගේ මල්ලි. කලාවේ එහා පැත්තේ හෝටල් ගෙවෙච්ච අම බර්ටි දිසානායක. නාචදු වැවේ ඉස්මත් හෝටල් ගෙවෙච්ච එම් චන්ද්‍රසේන. මේ පුත්තුලමේ පහුනාම තිබෙන වැවි හෝටල් ගෙවි රංගේ බණ්ඩාර. හෝටල් ගල මුළු පරිසර පද්ධතිය විනාශ කරා. නිසා අපි පරිසරයට කරලා ද හානිය සුළුපටු හානියක් මේ පාලකේ කරේ. අද මේ මධ්‍ය කඳුකරේ කියලා සීතල තිබුණු වතුර තිබුණු ඉතාමත් හොඳ පිරිසුදු වතුර පානය කරපු ජනතාවක් හිටියා. අද මාස දෙක නේද මාසයක් පායනකොට වතුර නැතිම ජනතාව අද මධ්‍ය කඳුකරේ ජීවත් වෙන ජනතාව. අද වතුර නැත මුන්වන්සලට. මුළු පරිසර පද්ධතියම විනාශ කරලා මේකට කරන අද හානිය සුළුපටු නෙවෙයි. දැන් කල්පනා කරලා බලන්න. 2016 වසරේ අලිගහල මිනිස්සු 96 දෙනෙක් මැරිලා තියෙනවා. අලි 270 දෙනෙක් ඝාතන වෙලා තියෙනවා. අලි මිනිස්සු මරා ගන්න තත්වයකට ඇවිල්ලා තිබෙනවා. අලි 272 මිනිස්සු 96ක් 2016 මැරිලා තිබෙනවා. සිංහරාජ අඩවියේ ඉන්නේ අලි දෙන්නයි. විශාල වනාන්තරයක ඉන්නේ අලි දෙන්නයි. ඒ අලි දෙන්නත් ප්‍රශ්නයක්. ඉතින් විශාල වනාන්තරයක ඉන්න අලි දෙන්නත් මේගොල්ලන්ට ප්‍රශ්නයක් නම් මේගොල්ලන්ට අලි ප්‍රශ්නේ විසඳන්න වෙන්නේ කවදා හරි එක අලියෙක්වත් නැති කරපු දවස විතරයි. විශාල සිංහරාජ අඩවියේ ඉන්න අලි දෙන්නත් ප්‍රශ්නයක් නම් මේගොල්ලන්ට අලි ප්‍රශ්නේ විසඳන්න පුළුවන්කම තියෙන එක අලියෙක්වත් නැති වෙච්ච දවසක. परिसर पद्धति विनाश सुन एक नवत संरक्षण संविधान औम वशेन और सत्यापत्यन समय पालक विशालतम विनाशे मे अभी उमा व्यापारी सिद्धवे विनाशंगनाश अतिन एनिसा मे परिसर पद्धति आरक्षक परिसर प्रतिपत्ति मे समाज सूपत्कर मे समाज विलातिन अभी आहलती मुखद देवंदर तुडुसी पेदर तुडु दक्वा රම්බැඳි කාන්තාවකට නේද ආරක්ෂාව සහිත මේ රටේ ගමන් කරන්න පුළුවන් සමාජයක් තිබුණා කියන. ඒ සමාජයද මොකද වෙලා තිබෙන්නේ? 2016 වාර්තාවල කියනවා අවුරුදු 16ට වඩා අඩු දැරිවියන්ගෙන් 1200ක් අවුරුදු 16ට වඩා අඩු දැරිවියන් 1200ක් දූෂණයට ලක් වෙලා තිබෙනවා. අවුරුදු 16ට වඩා අඩු දැරිවියන්. වාහන අනතුරු සිද්ධ වෙනවා 30000ක් අපේ රටේ අවුරුද්දකට 30000ක්. ආසන්න වශයෙන් දවසකට වාහන අනතුරු නිසා මැරෙන මියනම් 8 දෙනෙක්. 1993 යුද්ධේ පටන් ගත්තා. අවසන් වුණේ 2009 අවුරුදු 26 ක යුද්ධයක් තිබ්බා. ඒ අවුරුදු 26 යුද්ධෙන් මියගිය ප්‍රමාණයට වඩා වැඩි ඒ අවුරුදු 26 වාහනවල හැපිලා මියගිය ප්‍රමාණය. විනයක් නැති සමාජයක් ගොඩනැගිලා තිබෙනවා. 2016 වසරේ රුපියල් 25000ට වඩා වැඩි මංකොල කෑම 4000ක් වෙලා තිබෙනවා. රුපියල් 25000ට වඩා වැඩි මංකොල කෑම 4000 සිද්ධ වෙලා තිබෙනවා. ඉතින් අපරාධ වලින් ගහන වෙච්ච විනයක් නැති ශිෂ්ටභාවයක් නැති රාජ්‍යයක් ගොඩනැගලා තිබෙනවා. අපි කියනවා කාටද මේ සමාජයේ රකවරණ තියෙන්නේ? කාටද මේ සමාජයේ ආරක්ෂාවක් තිබෙන්නේ? කාටද විශ්වාසයක් තිබෙන්නේ තමන්ගේ දරුවා නේද පාසලට ගිහිලා නැත්නම් නගරයට ඇවිල්ලා නැවත ගෙදරයි කියලා දෙන්න සහතික දෙන්න පුළුවන් කාට කාට සහතිකයක් දෙන්න බෑ. ඒ සහතිකයක් දෙන්න ඕන කවුද? දැන් මේකෙන් බේරෙන්න හැම නේද කාන්තාවකටම ගෙදරකටම පොලිසියෙන් දාන්නද? නේද පොලිසියෙන් බේරෙන්න කවුරු හරි දාන්න වෙනවා. මේක නැත්නම් දැන් අපි පොලිස් සහෝදර කිව්වෙ නේද? ඒ මේක සිද්ධ වෙන්නේ. එනිසා මේ හැමදාමත් මේකට ආරක්ෂා වැදියෝ කවුද? දෙවුන්දර තුඩුවේ සිට පේදුරු තුඩුව දක්වා රම්බැඳි කාන්තාවකට නිදැල්ලේ නේද බය නැතුව බියසකින් තොරව ගමන් කරන්න පුළුවන් රකවරණ වැදියෝ කවුද? සමාජයේ යහපත් වුණොත් විතර අපේ දරුවන්ට රකවරණයක් තිබෙන්නේ. සමාජයේ පිරිහිලා අම්මා තාත්තා මොනතරම් තමන්ගේ තුරුල්ල තියාගෙන හැදුවත් ඒ දරුවන්ට රකවරණයක් හම්බෙන්නේ නැහැ. අද සමාජය කඩාවැටි සමාජයක්, විනයක් නැති සමාජයක්, ශිෂ්ටභාවයක් නැති සමාජයක්, අධ්‍යාත්මික සමාජයක්, තෙතමනයක් නැති සමාජයක්, වියලි සමාජයක්. මේ සමාජය අතිශය භයානක සමාජයක්. බැරි වෙලාවත් පාරේ ත්‍රිවිල් එකක් අපි පාරේ යනකොට ත්‍රිවිල් එකක් දැම්ම පාරට ගෙදර යනකන් ත්‍රිවිල් කාරයට බයිනවා.
කවුරුහරි බස් එක හැපුණොත් බහිනකම් බයිනෝ කවුරුහරි අල්ලගන්න ඉන්නේ එහෙම මානසිකත්වයක් තියෙන පිට රටක මම ඇගේ හැප්පුණොත් මම හැප්පුණේ හැබැයි අනිත් කෙනා මට සොරි කියන එයා හිතනවා යා නිසා තමයි හැප්පුණේ කියලා අපේ හැප්පුණොත් බහිනකම් බනිනවා මගින් බහලා යනවා මම දැකලා තියෙනවා සමහර බස් වල පහගෙන ඉන්න බෑ ඉතින් මම වියලි කේදවාචකයක් නෙමෙයි පාර යන මිනිහෙක් හිනාවක් නැ මූණේ නේද නිතරම අරගන්නේ මූට් එක තියෙන්නේ නැන්නේ පොඩි නිකක් නේද කවුද පටලගන්නේ ඇයි ගෙදරත් ප්‍රශ්න ආර්ථිකත් ප්‍රශ්න සමාජීත් ප්‍රශ්න එළියට එනවා තව ඇවිල්ලා ත්‍රිවිලුත් කපන් දෙනවා නේද අර අර ඔක්කොම ප්‍රශ්න ඇසේ තව ත්‍රිවිලුත් ඇඟට කපනවා තව බස් එකේ තැප්පෙන් දෙනවා තව මුදලාලිත් සණ්ඩුවක් දානවා ඒ නිසා එකිනෙකා අතර ක්‍රෝධයෙන් වෛරයෙන් එකිනෙකා අතර අර බැඳීමකින් තොරව බලන මිනිස්සු වෙනුවට වියලි සමාජයක් ගොඩනැගිලා තිබෙනවා ඇයි අපේ රටේ අධ්‍යාත්මය කඩාවැටෙනවා ඇයි පොතපත කියවන්නේ නැති මිනිස්සු චිත්‍රපටයක් බලන්නේ නාට්‍යයක් බලන්නේ පොතක් කියවන්නේ කවියක් රස විඳින්නේ ගීතයක් රස විඳින්නේ වියලි සමාජයක් ගොඩනැගිලා තිබින්නේ මේ සමාජයකට පුළුවන් ද ඉදිරියට යන්න දැන් ඉස්සර අපිට මතකයි විශාල චිත්‍රපට ශාලා තිබුණා අද තියෙනවා චිත්‍රපට ශාලා විශාල ප්‍රමාණයක් වැහිලා ඉවරයි අනුරාධපුරේ තියෙනවා සිත්තම්පලම් හෝල් එක අද ටියුෂන් කඩය අනුරාධපුරේ තියෙනවා නිව් විජේන්ද්‍ර දැන් ෆාමසියා තඹුත්තේකම තියෙනවා ඊගල් සිනමා ශාලාව දැන් ගරාජ් එකක් මාතර තිබුණා බ්‍රෝඩ්වේ සිනමා ශාලාව දැන් ෆුඩ් සිටියේ මේ මොකද්ද දන්නේ තම දුනොත් හරිද ෆුඩ් සිටිය ආ මේ ෆුඩ් සිටිය මොකද වෙලාද කො චිත්‍රපටයක් බලනවද නාට්‍ය රසින්ද අම්මා තාත්තා ඔක්කොම එකට ගිහලා චිත්‍රපටයක් බලපු කාලයක් තියෙනවද ඉත හොඳ චිත්‍රපටයක් හැදෙන්නේ නැති කරුණු පුදු බඳක අපේ චිත්‍රපටයක් අධ්‍යක්ෂකයෙක් හම්බුනම් කියන්නේ මොකද විශාල වියදමක් දීලා හොඳ චිත්‍රපටයක් හදලා වැඩක් නැහැ දුවන්නේ ඉත කසි කබලේ වෙනවා ඉත වරදක් නැහැ කරන්න දෙයක් නැහැ ඉත හොඳ නිර්මාණයක් හැදෙන්නේ නිර්මාණයක් රස විඳින්නේ නැහැ කවියක් ඇහුවොත් කවියක් රස විඳද ගීතයක් ඇහුවොත් ළඟදී පොතපතක් කියවොත් කිසි දෙයක් නැති සමාජයක් ඉතින් තෙතමනයක් නැහැ සාහිත්‍යයක් නැහැ රස විඳනයක් නැති සමාජයක් කොහොමද අපි ඉස්සරහට යන්නේ අපි ඕගලංගනේ මේ සමාජය සුවපත් කරන්න ඕනේ නැද්ද මේ සමාජය සුවපත් කිරීමේ සාහිත්‍යයට කලාවට විශාල කාර්යභාරයක් කරන්න තිබෙනවා අන්න ඒ නිසා හොඳ සාහිත්‍ය රස විඳනයක් තියෙන මිනිස්සු චිත්‍රපටයක් බලන නාට්‍යයක් බලන ආස්වාදයක් තියෙන මූණේ හිනාවක් තියෙන අනිකාට ආදරය කරන අනිකාට ප්‍රේමය කරන අනිකා කෙරෙහි අධ්‍යාත්මික බැඳීමක් තියෙන සමාජයක් අපිට ඕන එම සමාජයක අපිට තිබුණේ ඒ සමාජ විතරයි අර කාන්තාවට රකවන්නේ තිබුණේ මේ සමාජෙන් කිසිදු දරුවෙකුට කිසිදු කාන්තාවකට කිසිදු පුරවැසියෙකුට ආරක්ෂාවක් නැහැ මතක තබා ගන්න මේ සමාජෙන් පාර යනකොට අට දෙනෙක් මැරෙනවනම් අපි හෙට අපි නොවේ කියලා තියෙන සහතිකි මොකක්ද වසරකට 30000ක් වහන අනතුරු වෙන 30000ක් මතක තබා ගන්න කුඩා දූපතේ දැන් ඉතාලි වැනි රටක වහන අනතුරුක් වුණොත් අර සතියක් යනකම් මේ මීඩියාවල ප්‍රධාන ප්‍රවෘත්තිය වාහනේ හැප්පිච්ච විදිය ගියපු විදිය ග්‍රැෆික් වලින් පෙන්නනවා ඇයි වාහනයක් හැප්පිලා දෙන්නෙක් මැරිලා අපි ආ දෙන්නද හරිද ඉතින් තැවිලාද ආ දෙන්නද එතන ආතන ඊට වඩා වැඩි ඉනි එහෙම නේද බලන්න ප්‍රවෘත්ති කරා මොකක් සිද්ධ වෙලා තිබේ ඉතින් මේ සමාජය සුවපත් කරන්න නැති ඉස්සරහට යන්න බෑ නිසා ඒකට සාහිත්‍යයට කලාවට විශාල කාර්යභාරයක් කරන්න තිබෙනවා අන්නේ සඳහා හොඳ සාහිත්‍ය කලා ප්‍රබෝධයක් හැදීම සඳහා ප්‍රතිපත්තියක් අපි හදන්න ඕන ඒ ප්‍රතිපත්තිය හැදීමේ කාර්යභාරය අරන් තිබෙන්නේ මේ වෙලාවේ විශ්වවිද්‍යාල විශාල සාහිත්‍ය දර ගවේෂකයා විලා තිබෙන මහාචාර්ය අපේ ලියනගේ අමරකීර්ති මහාචාර්යතුමත් ඒ වගේම අපේ සාහිත්‍ය කලා ක්ෂේත්‍ර විශාල කණ්ඩායමක් අද මැදිහත් වෙලා තිබෙන හොඳ සාහිත්‍ය ප්‍රතිපත්තියක් හදන්න. මේ ආදි ශේස්ත්‍ර ගණනාවක් අපි ප්‍රතිපත්ති හදනවා මේ රට සුවපත් කරන්න. ජන ජීවිතය උසස් කරන්න, සමාජය යහපත් කරන්න, ආර්ථිකය වර්ධනය කරන්න. මේක තමයි ආණ්ඩුවක කාර්යභාරය. ආර්ථික වර්ධනය කරන්න ඕන, ජනතාවගේ ආදායම් මාර්ග වැඩි කරන්න ඕන. ජනතාවගේ ජීවන තත්ත්ව උසස් කරන්න ඕන හොඳ සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් ලබා දෙන්න ඕන හොඳ රසවින්දනය සහිත පෝෂණය සහිත අධ්‍යාත්මයක් තියෙන සමාජයක් ගොඩනගන්න ඕන අන්නේ වැඩපිළිවෙල අපි ඊළඟ ඉදිරිපත් කරනවා ඒ වැඩපිළිවෙල අපි මේ ජනවාරි මාසයේදී එළිදැක්වීමට අපි බලාපොරොත්තු වෙනවා ඒක තමයි අපේ රට හදන වැඩපිළිවෙල එක එක ඊළඟ ජනතාව දේශපාලන තීන්දුවකට සූදානම් වෙන්න ඕන කවර වර්ග දේශපාලන තීන්දුවක් දෝන දැන් යලි දේශපාලන තීව්‍ර කඳුර වලට බෙදමින් යනවා තීව්‍ර කඳුර වලට යලි දේශපාලන බෙදමින් යනවා එනිසා අපි මේ ව්‍යාජ කඳුර වලට අහු වෙන්න එපා කියලා මම ආයාචනා කරනවා අද නිවැරදි දේශපාලන බෙදීමක් අපිට අවශ්‍ය වී තිබෙනවා දැන් පසුගියදා මෛත්‍රීපාල සිරිසේන මහත්මයා මහින්ද රාජපක්ෂ මහත්මයා බැසිල් රාජපක්ෂත් SP ගේ ගෙදරදී හමු වී සාකච්ඡාවක් පවත්වා තිබෙනවා කුමක් වෙනුවෙන්ද මොකද මේ සාකච්ඡාව අරමුණු මේ රට වෙලා තියෙන ව්‍යසනය පිළිගන්නේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා මෙහෙම ගියොත් ඔහුගේ දේශපාලනය මෙතනින් අවසන් නිසා ඔහුට පෞද්ගලික වමනාතන තමගේ දේශපාලන ස්ථාවර කර ගැනීම වෙනුවෙන් ඒ ස්ථාවර කර ගැනීම වෙනුවෙන් ඔහු රාජපක්ෂ සමග ඔහු එක් විය යුතුයි එහෙම නැත්නම් ඔහුගේ දේශපාලන ගමනක් නැහැ රාජපක්ෂට ඔහු සහ ඔහුගේ සහතර පිරිසට
බලය අහිමිවීමේ තිබෙන වේදනාව බලය අතිශය භුක්ති විඳපු මිනිස්සු එයාට බලය නැතුව ඉන්න බෑ සව වේගවත් බලයක අවශ්‍යතාවයක් තිබෙනවා ඒ අවශ්‍යතාව වෙනින් තමයි මේ සාකච්ඡා සිද්ධ වෙන්නේ 2015 වෙත් එහෙමයි මෛත්‍රී රණිල් එකතුනේ රටගෙනද නෑ රණිල්ට තිබුණා ජනාධිපති වෙන්න බැරි කමක් ඒ නිසා එයාට සූදුවක් කියලා ඉන්නුණා ජනාධිපතිට නේද රුවිතාසිය ගහලා අගමැතිට ස්කෝප් ආසිය වෙන්න ඕක ඇති බුමුණා හරිද ඊට පස්සේ එතන ඒ වැඩේ කරගත්තා මෛත්‍රී තිබෙ මොකද 2015 වෙදී මහින්ද රාජපක්ෂ සහත්තයා සහෝගේ පාලනය පිළිබඳ පුද්ගලික වෛරය මගේ සෞඛ්‍ය පනතට මෙහෙම කරා මගේ මොරගහ කන්දට මෙහෙම කරා නේද නේද මතකද ඉතින් ඒ වටේ ආවි ඉතින් ඒගොල්ලන්ට තිබුණ පුද්ගලික ප්‍රශ්න බේරා ගැනීම සඳහා එදා මෛත්‍රී සහ රනිල් අතර අහුලක් ඇති උනේ රටේ ජනතාවගේ ප්‍රශ්න නෙවෙයි නිසා යන ඕනෑම වර්ගයේ දේශපාලන කඳුරු හැදෙන්න පුළුවන් ජනතාව ගැන කල්පනා නොකරපු තමන්ගේ වුමනාවන් වෙනි හැබැයි අපි නව දේශපාලන කඳවුරක් නිර්මාණය කරන්න උනු දාසාර්ථක උනු වැරදි මේ දේශපාලන කඳවුර වෙනුවට නව දේශපාලන කඳවුර ඒ දේශපාලන කඳවුරේ තමයි ජාතික විද්‍යා සංවිධානයේ ඉන්නේ අද මේ සංවිධානයට මෙතෙක් දේශපාලන වේදිකාවට ගොඩ නොවැදුණු කණ්ඩායම් ගොඩ නගමින් තිබෙනවා අපි ස්තුතිවන්තව අපි සාදරයෙන් පිළිගන්නවා විශ්වවිද්‍යාල ආචාර්ය මහාචාර්ය විශාල ප්‍රමාණයක් ඒගොල්ලෝ පටන් ගන්නකොට කියන්නේ මම කවදාවත් දේශපාලන වේදිකාවට නැගපුවායේ නෙවෙයි නමුත් අපි දේශපාලන වේදිකාවට නැගින්න තීරණය කරා අපි මේ ළඟ තිබ රත්නපුරේ සමුළු රත්නපුරේ සමුළුවට වැඩමව වදාලා සබරගමු පළාතේ මල්වතු පාර්ශ්වයේ අනුනායක හම්දුරන් වහන්සේ උන්වහන්සේ වේදිකාවට නැගලා කිව්ව වේදිකාව විදේශනා කරේ 70 දශකයෙන් පස්සේ මම දේශපාලන වේදිකාවට නැගපු පළමු අවස්ථාව මේ තිබෙන ව්‍යසනය අමුය අපට නිහෙදවෙන්න බෑ කියලා ඊය හම්බන්තොට දිස්ත්‍රික් සංවිධානයේ මේ සමුළුව තිබුණා ඒකදී හම්බන්තොට මල්වතු පාර්ශ්වයේ රෝහණ පාර්ශ්වයේ හම්බන්තොට දිසාවේ නායක හම්දුරන් වහන්සේ ගොඩ වෙලත් අපට කිව්වේ මේ රට වෙනස් කිරීම සඳහා පුතේ අපි මොනවාරි කරන්න ඕන කියලා එතින් දෙමින් තිබෙන්නේ කලුතර දිසා සමුළුවේ කලුතර දිස්ත්‍රික්කේ ප්‍රධාන සංගණායක හම්දුරන් වහන්සේ. ඒ වගේම බටුවංගල රාහුල හම්දුරන් වහන්සේ. ඒ වගේ මේ මෙතෙට අපි ඉන්න අපි හම්දුරන් වහන්සේලා විශාල ප්‍රමාණයක් වැඩම කරලා ඉන්නේ මොකටද? අපි කවුරුත් එකතු වෙමින් තිබෙන මොකටද? නව දේශපාලන කඳවුරක් අපි නිර්මාණය කරන්න ඕනේ. ඒ දේශපාලන කඳවුර හුදු තනතුරු තාන්න මාන්න තමන්ගේ වමනාවන් මත ගොඩනැගිච්ච කඳවුරක් නෙවෙයි. මේ රටේ ජනතාව වෙනුවෙන් වැඩ කරන සූදානම් කඳවුරක්. අපේ රටේ දේශපාලන මොකද වෙලා තිබෙන්නේ? අපේ රටේ දේශපාලන ලාභම ව්‍යාපාරේ ගමකට ගියොත් ලොකුම ගේ දේශපාලකයෙක්. පාර ගියොත් ලොකුම වාහන දේශපාලකයෙක්. රට ගියොත් ලොකුම හෝටලේ ඉන්න දේශපාලකයෙක්. හෝටලයකට ගියොත් වැඩිම කෑම බිල තියෙන දේශපාලකයෙක්. හොඳම කෑම කන දේශපාලකයෙක්. එතන මොකද වෙලා තියෙන්නේ? ඒ ධනෙ කොහෙන්ද? මහා ජනයාගේ ධනෙ කෝටි ප්‍රකෝටි කරන හොරකම් කළා දේශපාලක කණ්ඩායම. අද මේ දේශපාලන කියලා කියන්නේ හොරකම් කිරීම සඳහා ලයිසන් එකක් ජනාධිපතිකම හොරකමට ලයිසන් එකක් ඒ ලයිසන් එක චන්ද්‍රිකාත් පාවිච්චි කරා මහින්දත් පාවිච්චි කරා මෛත්‍රීත් පාවිච්චි කරා හොරකමට නෑ කිව්වොත් අපි පෙන්නන්න මං කිව්ව නද වැඩිය කියන්නේ කියලා ඒ නිසා නේද ඒ කියන්නේ ජන මහින්ද රාජ ඒ කියන්නේ ඒගොල්ලන්ට ලැබුණු ජනාධිපතිකම හොරකම සඳහා ලයිසන් එකක් චන්ද්‍රිකා මහින්ද මෛත්‍රී තුන් දෙනාම ඒ ලයිසන් එක පාවිච්චි කරා හොරකම සඳහා අගමැතිකම කියන්නේ නැත්තේ ඒකයි අගමැතිකම කියන්නේ හොරකම සඳහා ලයිසන් එකක්. රනිල් වික්‍රමසිංහ හිටපු අගමැතිවරු මේ හැමදෙනාම හොරකම සඳහා අගමැතිකම පාවිච්චි කරා. ඇමතිවරු ලක්ෂ්මන් කිරියල්ල, රවි කරුණානායක, කබීර් රසීම්, බැසිල් රාජපක්ෂ මේ හැමදෙනාම හොරකම සඳහා පාවිච්චි කරන ලයිසන් එක තමයි ඇමතිකම. දේශපාලන කියන්නේ මොකද්ද? හොරකම සඳහා ලයිසන් එකක්. මේකයි දේශපාලනේ අද. අනෙක් හැම හොරා පස්සෙම පොලිසිය පන්නනවා. මේ හොරා දැක්කම පොලිසිය සලුක් ගන්නවා. गरु कटाई तो हो रखा माँ वैंदा वैंदा सलूट गगा हो रखा कांग करने दे मेरे देशपालन देशपालन के लिए किन्हें मेकनी इनसा मेरे देशपालन का पैरा टंग दो आगर नो इनसा भी देशपालन तीन दो कटावती इरने वी तो थिपिना मैं मंकोल लकारी विनाशकारी व्यापार या बॉर्ड पत्तला तीन देशपालन महाजन सेवा මේ සමාජ ක්‍රමය ඇතුළත යම් ජීවිතයක් ගත කරගන්න පුළුවන් අය අපි උපුල් කුමර ප්‍රමාත් හොඳට නඩු තියෙන කෙනෙක් නේද මෙතන කතා කරව පැය භාගෙ උසාවියේ කතා කරන්න ලක්ෂයක් විතර විතරද හරිද ඉතින් ඒගොල්ලන්ට එහෙම අය මේගොල්ලෝ හරිද නේද මම කියන්නේ එහෙම අය එච්චර ගන්න අපේ නඩු වලට හරිද ඉතින් මේකයි සිද්ධ වෙලා තියෙන්නේ මතකද මේ කිසි කෙනෙක් තමන්ගේ ජීවිකාව
නේද ගතකරගන්න බැරි මේ දේශපාලන තොරගත්තු අය නෙවෙයි මේ හැමදෙනාම මොකද මේ සමාජ ක්‍රමය ඇතුළේ මේ අරපුදේ ඇතුළේ යම් ජීවිකාවක් ගත කරගන්න පුළුවන් අය මේ ඔක්කොම එකට මැදිහත් වෙමින් තිබෙන මොකටද Tamanට යමක් උපයා ගැනීම වෙනුවෙන් නෙවෙයි අපි ඇස් ඉදිරි පිට ඕනෑමටත් වඩා වැඩි අපි මේ විපාකයේ අත්විඳලා තිබෙන මේක වෙනස් කිරීමේ අධිතරින් දේශපාලන අපි තෝරගෙන තිබෙනවා ඒ නිසා ඒ සඳහා වැඩපිළිවෙලක් අන්නේ අය එකතු වෙච්ච මැදිස්ථානයක් අපි හදනවා ජනතා මැදිස්ථානයක් අපි ජනවාරි මාසේ පිටවන්න බලාපොරොත්තු වෙනවා ඒක තමයි නව දේශපාලන කඳවුර අපිට මේක විශාල කඳවුරක් බවට පත් කරන්න පුළුවන් ලංකාවේ ඉතා ඒ කඳවුර තමයි මේ බලය හසුරුවන්නේ ලංකාවේ අද ආණ්ඩු කියන මොනවද අමතු දුර කියන මොකද්ද වයසට දෙන පදක්කම වයසට ගිපවන් දෙනවා ජේෂ්ඨ පුරවැසිකම අන්නේ වගේ ආණ්ඩුලේ වයසට දීපවම් දෙනවා අමතිකම නිමල් කාටද ජෝන් අමරතුංගට ජයවික්‍රම පෙරේරාට ජයවික්‍රම පෙරේරා ප්‍රශ්නයක් අහපුවාම වෙන එකක් උත්තර දෙනවා ඉතින් අපේ ගෙදර 100ත් එහෙම තමයි ඇත්ත ඒ වරදි නැහැ ඉතින් ඒක එයාට බැලන වැඩක් තියනවද හරිද ඇහෙන්නෙත් නැහැ හරිද දැනින්නෙත් නැහැ මෙන්න මොනවද කියනවා ඉතින් කතානායක අපිට අතින් කියලා වැඩි අහන්න එපා කියලා එමේ ඇත්තටම මම කියන්නේ කටරහ කියන හිටපොක මම පේන්න දින්නේ ඔය කියන්නේ පොය යන්න දින්න ඔය හරි ඔය කිගොයි දොඩෝ කුවවයි මේ ආණ්ඩු හරිද ඉතින් මොකද්ද වෙලා තියෙන්නේ සිද්ධ වෙලා තියෙන දේ තමයි ඛේදවාචකය එසමෙ අමාත්‍ය දුර කියලා කියන තමන්ට වරදාන වරප්‍රසාද උපයා ගැනීම සඳහා වයසට ගියපුවම දෙන පදක්කම් බවට පත් වෙලා තිබෙනවා ඒ විශේෂ පිළිමත ඥාණය ඒ ක්‍රියාත්මක කිරීම සඳහා ධෛර්යය ඒ සඳහා මැදිහත් වීමක් අවශ්‍ය වෙන කණ්ඩායමක් හදන්න ඕනකම තිබෙනවා ඉතින් අපි ජනවාරි මාසේ එළි දක්වන්නේ මේ රට පාලනය කර හැකි කණ්ඩායම ලංකාවේ විද්‍යාත්මක අමාත්‍ය මණ්ඩලය ගොඩනගෙනවන ඒ විෂය පිළිබඳ දක්ෂතාවයේ හැකියාව සහ මෙහෙවීමේ වුවමනා අතර කණ්ඩායමක් ගොඩනගනවන කොටනගන්නේ අප විසින් ගොඩනගන අමාත්‍ය මණ්ඩලයකදී පමණයි කියලා මතක තබා ගන්න. මේකට කවදාවත් ඒ වර්ග අමාත්‍යංශ ගොඩනගන්න බෑ. මේකට කවුද ගොඩනගන්න පුළුවන්? කවුද මහමතිවරු? ප්‍රින්සිපල්ලා දනගස්සල මහමතිවරු. දරුවෙක් බුලත් අතක් අරන් ආපුවාම ඒ දරුවාගේ හිස අත ගහලා ඒ දරුවාට සුබපතන සංස්කෘතියක් අපේ රටේ තියෙනවා. හැබැයි ඒ දරුවා පළවා හරින්න පුළුවන් නේ මොන වගේ මුක්දේකටද? ඒගොල්ලෝ රටපාලනය කරන්න මෛත්‍රීගේ මහැමතිලා අපි අහන්නේ මේගොල්ලෝ රටපාලනය කරන්න සුදුසු අයද ඕනෑම දරුවෙක් නේද ආපුවාම ඒ දරුවා එන්නේ ඒ දරුවට ලැබිච්චි නේද මහැමතුමා පිළිගන්න ලැබුණා කියන එක ලොකු වැඩක් හැටියට එන්නේ බලනකොට අයලවනවා මම දැක සමහර තැන් වල දීලා තිබුණා හරිද කියලා තියෙන බුලත් වෙනකොට පිදුරු අරන් එන්න කියලා ඒක දන්නේ නැත්තේ මිනේ බුලත් දීලා හරියන්නේ පිදුරු දෙන්න ඕන කෙනෙක් ඉතින් මේ මේ අයද රටපාලනය කරන්න අපි අහන්නේ ඕගොල්ලන්ගේ මේගොල්ලෝ රට පාලනය කරන්න දිය යුතුද අපි? ඒ නිසා හොඳ විද්‍යාත්මක මේ රට පාලනය කරයි කණ්ඩායමක් අපි ජනවාරි මාසෙ දිලි දක්වනවා. මේක තමයි රටක් බාර ගන්න කණ්ඩායම. ඉතින් අපි රට බාර ගන්න සූදානම්, රට හදන්න සූදානම්, මේ රට රකින්න සූදානම්, ඒ වෙනුවෙන් ජනතාවාදී පාලනය ගොඩනගන්න අපි සූදානම්. හැබැයි මොනතරම් අපි උඩ හැදුවත් වැඩක් නැහැ. උඩද අපි කරට කර ඉන්නේ. පාර්ලිමේන්තුවේදී ඒගොල්ලෝ ගොඩයි අපි ටිකයි. හැබැයි සමහර විට අපි ඒගොල්ලන්ට උඩින් එක්ක ඒගොල්ලන්ට කරට කර. එමුනේ විද පාර්ලිමේන්තු අපි ටිකක් වුණාට අපි ඒගොල්ලන්ට වඩා උඩින් අපේ ක්‍රියාකාරීත්වය එහෙම නැත්නම් කරට කර. මේ දිනියක් කරනකොට අපි ඒගොල්ලන්ට වඩා උඩින් එක්ක කරට කර. ටීවී විවාදයකදී අදහස් ඉදිරිපත් කිරීමේදී අපි ඒගොල්ලන්ට වඩා උඩින් එක්ක කරට කර. නිසා ජාතික වශයෙන් ගත්තොත් අපි කරට කර සටනක් සහ සමහර අවස්ථාවලදී ඒගොල්ලන්ට වඩා උඩින් සටනක් දෙමින් තිබෙනවා. ජාතික වශයෙන් විශාල පෞරුෂත්ව බලයක් අපි ගොඩනගලා තිබෙනවා. හැබැයි අපි මුහුණ දී තිබෙන ප්‍රශ්නේ කුමක්ද? ජාතික වශයෙන් අපිට ගොඩනැගී තිබෙන බලය සහ පෞරුෂය අපේ ගමේ නියෝජනය වෙන්නේ නැහැ. මේක අපේ මුණ දෙන ප්‍රශ්නේ. ගම තාමත් ඒගොල්ලෝ ගාව. ගමේදී අපි කරට කර නැහැ. ගමේදී අපි ඒගොල්ලන්ට වඩා උඩින් නැහැ. ගමේදී අපි යටින් තියෙන්නේ. ඒකනේ වෙලා තියෙන්නේ. ඒ නිසා අපි මොනතරම් උඩි දෙවන්ත දේවල් හැදුවා දෙවන්ත වැඩසටහන් දියත් කරත් වැඩක් නැහැ. ගම වෙනස් කරන්නේ නැත්නම්. මම විශ්වාස කරන මේ එක්ස් වල ඉන්න ඔබ ඒ ගම වෙනස් කිරීමේ විශාලතම ක්‍රියාදරයන් බවට පත් වෙන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. ඔබට යම් සමාජ බලයක් තිබෙන ඔබ ඔබ ගුරුවරේ ඔබ ව්‍යාපාරිකයෙක් ඔබ රාජ්‍ය ආයතන ප්‍රධාන තනතුරක් දරන කෙනෙක් ඔබට සමාජයෙන් බලයක් තිබෙනවා ඒ වගේම ඔබට දැනුමක් තිබෙනවා ඔබ කියන එක පිළිගන්න සූදානම් ගමේ කෙනා ඒ නිසා දැන් ගම වෙනස් කිරීමේ කාර්යභාරයට අත තියන්න උඩ ගොඩක් සෙල්ලම් දාන්න පුළුවන් ඒවා ඉතාම සාර්ථක ලෙස අපිට අවසන් කරන්න පුළුවන් හැබැයි කොතර සාර්ථක කරත් වැඩක් නැහැ උඩ සෙල්ලම නේද අපි ගමේ මේ වෙනස් කරන්න භාජනය වුණේ නැත්නම් දැන් ගමේ තමයි දසලක්ෂ ගණන් ජනතාව ඉන්නේ ඉතින් මේ ගම වෙනස් කරන්නේ කොහොමද අපි දන ජාතික විද්‍යා සංවිධානයට මේක තුවී තිබෙන ඔබට පැවරෙන විශාලම කාර්යභාරය තමයි ගම වෙනස් කළ යුතුයි. එක්සත් ජාතික පාක්ෂිකව මේ විදිහට මිදිමි. ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකව මේ විදිහට මිදිමි. මේ වෙනස් කිරීම කරන්න බෑ. මේ වෙනස් කිරීම කළ හැකි වන්නේ ගම වෙනස් කිරීමෙන් විතරයි. මම විතරම මෙතන එක්රස් වෙලා ඉන්න ඔබ හැම දෙනාටම ඉතාමත් හොඳ බලයක් සමාජ බලයක් සහ හැකියාවක් තිබෙනවා ගම වෙනස් කරන්න. ගමේ තව කෙනෙකුට කතා කරන්න වෙනස් කරන්න. ඉතින් ගම් පිටින් අපිට වෙනස් කරන්න පුළුවන් වුණොත් සහතික වශයෙන් අපේ රටේ නව දේශපාලන හැරවුමක් විස්සයි විස්සියේදී ලබා ගන්න පුළුවන් කියන විශ්වාසය අපට තිබෙනවා. ඒ විශ්වාසය සාර්ථක කරගන්න හැම දිනාගේ මෙදිහත් වීම
දායකත්ව අපේක්ෂා කරමින් මම නතර වෙනවා. භූමි ස්තුතිය හැම දිනාටම ප්‍රාර්ථනා කරනවා.